technically speaking, today we have another person here. I think it was really boring last 2 days. Without you, it was boring. Right. So we have Ranush. He's actually working as our brand manager. And there will be a lot of things that we are doing today, a little bit of activities, and we need to get connected properly. So we'll talk about it while the program is going on. අපිට අද තියෙනවා දේවල් කිහිපයක් කරන්න. ඒ කියන්නේ අපේ සේල්ස් පටන් ගන්න අපිට අවශ්‍ය මිනිමම් රික්වයර්මන්ට්ස් එක අපි කම්ප්ලීට් කරගන්න ඕනේ. එතකොට ඒකට අපිට ඕලන්ට දෙන්න දැනුම යම්කිසි ප්‍රමාණයක් තව ඉතුරුලා තියෙනවා. මොකද අපි දැන් ඊයේ කතා කරා ප්‍රොඩක්ට්ස් ගැන. නමුත් තාම ප්‍රොඩක්ට් එකක් සෙල් කරගන්නේ කොහොමද ඩේටාබේස් එකට ඇක්සස් කරන්නේ මේ කියන මේන්ම දේවල් ටික තමයි අපි අද කතා කරන්නේ. I think today is the most important day. Right? So today we are going to discuss how we are going to start sales, right? ඒ කියන්නේ හෙට ඉඳන් ඔයාගේ first commission එක කොහොමද ඇතුළට ගන්න කියන එක ගැන තමයි අපි කතා කරන්න යන්නේ, right? So first of all, I'm going to give Ranush few minutes to talk about this procedure and how we are looking into this particular process to continue. Yes. So we have someone with us as well today, special guest from the United States team. I was there for the first 2 sessions, and Diane did a very good job. I call him Chamli. He's my childhood friend. He did a very good job. It was nice seeing young people participating. It was nice seeing young people taking initiative. මං ගැන කිව්වොත් ඉතින් මම සාමාන්‍යයෙන් ඉන්නේ ඇඩ්වර්ටයිසින් පැත්ත තමයි. මම ගොඩක් දේවල් පොඩ ගොඩක් දේවල් කරන ඇත්තම කිව්වොත් මම දන්න දෙයක් නැහැ ඉතින්. හරියටම දන්න දෙයක් නැහැ. ෂේප් එකේ අහුලගත්ත ඒවා ටිකක් තමයි තියෙන්නේ ඉතින්. ඒ අහුලගත්ත ඒවත් තමයි මට ඔයගලන්ට කියන්න පුළුවන්. ඒවත් ඉතින් සමහර වෙලාවට හරි නොවෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් මම හැමතිස්සෙම කියන දෙයක් තමයි මාකටිං ඇඩ්වර්ටයිසින් කරනවා නම් ඉස්සලා හොඳට දත් මැදලා ඉන්න ඕනේ. හොඳට දත් මැදලා ඉන්න ඕනේ ඇඩ්වර්ටයිසින් කරනවා. මොකද කට තමයි ඊටාම වැදගත්. කටෙන් තමයි ඔක්කොම වැඩ ටික කරන්නේ. මොකද ඉනිෂියල් ස්ටේජස් වලින් ඔයා ගැන කතා කරන්න ඔයාගේ පිච් එක ඉස්සලාම දෙන්නේ කටින් තමයි. අපි ගත්තොත් පොලිටික්ස් ගත්තොත්, අපි ගත්තොත් රිලේෂන්ෂිප්ස් ගත්තොත් අපි ඒක හොඳට දන්නවා. කටින් තමයි අපි ඉස්සලා පටන් ගන්න. අප්‍රෝච් කරන්නේ. ඔයගොල්ලෝ ඔන්ලයින් කරත් ඉතින් තමාට හරි ප්‍රසන්න වෙන්න බෑ නේද? අනිවාර්යයෙන්. ප්‍රසන්න වෙන්න ඕනේ. තව මම ඉගෙන ගත්ත දෙයක් තමයි persistence කියන දේ. persistence කියන දේ හැමතිස්සෙම තියෙන්න ඕනේ. persistence කියන්නේ අද නිකන් අමාරුයි වගේ නම්, lazy වගේ නම්, ඔයාලා කම්මැලි වගේ නම් පොඩ්ඩක් කරලා තිබ්බත් 60 ඔයාට එනවා confidence එකක්. persistence කියන දේ තියෙන්න ඕනේ. තුන්වෙනියට මට කියන්න පුළුවන් creative වෙන්න ඕනේ. තාම creative ඕන වැඩක් කරන්න ඉස්සෙල්ලා creative වෙන්න ඕනේ. සමහර කට්ටිය හිතනවා creativity කියන්නේ මේ සහජ මේ උපන් දෙයක් කියලා. උපන් දෙයක් නෙවෙයි creative. උපන් දෙයක් වෙන්නත් පුළුවන්. එහෙම කට්ටියක් ඉන්නවා. ඊට අමතරව creativity කියන දේ ඉගෙන ගන්නත් පුළුවන්. වැඩිම මං හිතන්නේ මම නම් creativity කියන එක වැඩිම creativity කියන දේ හැමෝත් එක්කම කතා කරන්න ඕනේ ඉස්සෙල්ලා. හැමෝත් එක්කම කතා කරන්න ඕනේ. ඔයගොල්ලෝ social media ඉන්නවා ඇති. social media ඉන්න ගමන් දැන් මම දකින දෙයක් තමයි Twitter එකේ ඉන්න කට්ටිය, ලංකාවේ Twitter එකේ ඉන්න කට්ටිය interact කරන්නේ ලංකාවේ අනිත් කට්ටියත් එක්ක. ඒක වැරද්දක් ඒක. මොකද Twitter එකේ ඉන්න ලෝකෙම වටේම ඉන්න කට්ටිය ඉන්න ඒගොල්ලොත් එක්ක වැඩි interact කරන්නේ නැහැ ලංකාවේ කට්ටිය. දැන් අපි US ඔස්ට්‍රේලියා ගියත් ලංකාවේ කට්ටිය ඉන්නේ ලංකාවේ සෙට් එකත් එක්ක. ඇයි ඒ? මට ලොකු ප්‍රශ්නයක් ඒක. අනිත් කල්චර්ස් එක්ක ඉගෙනගෙන අනිත් කල්චර්ස් ගැන ප්‍රශ්න අහන්න ඕනේ.
ප්‍රශ්න අහලා කතා කරන්න ඕනේ. You have to lose your fear of looking stupid. Yes. You have to lose your fear of looking stupid, I think. Because once you lose that fear of looking stupid is when you actually learn. Right? Because if you are too scared to ask questions, if you are too scared, or if I ask this, would I look like a stupid person? Then you are never going to learn. So that is important. And lastly, I would like to say that you have to be true to yourself. Right? Because the first point that I made was කට තියෙන්න ඕනේ කියන එක මම කිව්වේ. කට කතාව දෝලාවෙන් ගමන පයින් ගන්න බෑ. You have to be true to yourself, integrity to the end ඕනේ. You have to have your principles. You have to you have to have your morals and so on. So if you have those things, you can be unique, you can be creative. Right? Mama, we did a documentary a few years ago where, and also I forgot to say, you have to lose your fear of failing. Yes. You have to fail all the time. Right? Failing is important. So as I was saying, we did this documentary. We went around the country asking about 4,500 people on the road, asking questions about religion. It's a very, it's a subject that is not talked about. And we had to go to people, we had to talk to people on the road and get their opinions. And the first few days, it was a disaster because nobody wanted to talk to us. Nobody wanted to say, this is my life. Because when the way we went up and talked to them, they were like, oh my God, what is happening? Why is this guy asking questions? Then we had to change the script. We had to change how we approach them. Right? We had to make them feel comfortable. We had to make them feel like we knew them. Right? So it's a learning process, right? It's a learning process. And something I used to say is, there are no absolute truths anywhere. There are no factual moral truths තියෙන්න පුළුවන්. හරිද මේ බබල් එක ඇතුලේ අපිට කියන්න පුළුවන් මේක ඇත්තක් කියලා කියන්න පුළුවන්. ඒකට ඇත්තටම බැලුවොත් absolute truth එකක් කියලා 100% කියලා දෙයක් නැහැ. උදාහරණයක් වශයෙන් මම කිව්වොත් වැඩියම ගන්න පුළුවන් 99.9% වගේ සිග්නල් තමයි. හරිද? එතකොට ඇඩ්වර්ටයිසින් මාකටිං කරනකොට 0.01 එක පිළිඹු කිරීම තමයි වැදගත්. අනිත් පැත්ත perspective එකනේ වැදගත් මේකේ. I think so this is what I wanted to tell you guys, and I think it's important that we also have passion, right? For what we're doing. So I'm going to introduce Yes. Annie now. Yes. Right. Thanks Ranush. මම හිතන්නේ රනුෂ් කියන්න ඔයගොල්ලන්ට උත්සාහ කරන්නේ ඔයගොල්ලන්ට සමහරකට තාම තේරෙන්නේ නැත්නම් මම පොඩ්ඩක් සරල කරන්න. ඒ තමයි අපි කොහොමද අපි මේ කතා කරන කස්ටමර් බේස් එකට කම්ෆර්ටබල් වෙන්න ඉඩ දෙන්නේ කියලා. ඒකට හේතුව තමයි දැන් අපි ලංකාවේ කස්ටමර්ස්ලා ගත්තත් අපි ලංකාවෙන් එළින කස්ටමර්ස්ලා ගත්තත් ඒ හැමෝම කස්ටමර්ස්ලා. ඒ හැමෝම මිනිස්සු. අපි ඒගොල්ලන්ට කතා කරන්න තියෙන අපේ බේසික්ම ටූල් එක තමයි අපේ කට. ඒක තමයි අරයා මුලින්ම කිව්වේ මුලින්ම දත් මැදලා ඉන්න ඕන කියලා. රයිට්? ඒ කියන්නේ අපි පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ අපේ කට කියන එක හරි විදිහට පාවිච්චි කරන්න. රයිට්? මං හිතන්නේ කවුරු හරි කියනවා නම් කට පාවිච්චි කරන්නේ නැතුව කරන්න පුළුවන් ජොබ් තියනවා කියලා සද්ද එන්නේ නැතුව ඒ කියන්නේ අපේ කටේ සද්ද එන්නේ නැතුව ඒ කියන්නේ වචන පාවිච්චි කරන්නේ නැතුව කට පාවිච්චි කරන ජොබ් තියෙන්නේ එකයි. ඒක මෙතන කියන්න බෑ. රයිට්? හැබැයි හරිනේ? ඔව්. එතකොට මං හිතුණා හැමෝම අවුරුදු 10කට වැඩි කට්ටිය කියලා. රයිට්? ඔව්. ඉතින් හිතන්න අවසර තියෙනවා කතා කරන්න තමයි අවසර නැත්නම් අපිට සමහරක් දෙන්න. හැබැයි කොහොම වුණත් මේ කතාවේදී අපි කියන්න හදන බේසික්ම පොයින්ට් එක තමයි හෙට ඉඳන් ඕගොල්ලෝ රීච් කරන පළවෙනි කස්ටමර් එක ඉඳන්. මොකද අපි ඕගොල්ලොන්ට ඩේටාබේස් එක දෙනවා. රයිට්? එතකොට ඩේටාබේස් එකට කතා කරන්න පටන් ගන්න තැන ඉඳන් හිතන්න ඕනේ මේ මම හිටපු එක්කෙනා නෙමෙයි කියලා. හිටපු එක්කෙනා සමහරක් වෙලාවට ප්‍රශ්න අහන්න බය කෙනෙක් වෙන්න පුළුවන්.
හිටපු එක්කෙනා සමහරක් වෙලාවට කතා කරන්න බය කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නේද? හැබැයි දැන් හෙට ඉඳන් මේ සර්විස් එක ඇතුලේ වැඩ කරන එක්කෙනා කතා කරන්න පොඩ්ඩක්වත් බය නැති කෙනෙක් වෙන්න ඕනේ. ඒ වගේම මෙතනින් ඉස්සරහට ඔයගොල්ලන්ට ෆේල් වෙන්න පුළුවන් තැන් ගොඩක් එනවා. You will fail a lot. I mean like every day you will go through failures. Right? අපි customer service ඉගෙන ගත්තේ මම හිතන්නේ මචං fail වෙලාම තමයි. Right? මම customer service මුලින්ම ඉගෙන ගත්තේ dialogue එකේ call center agent කෙනෙක් විදියට. ඊට පස්සේ මම KFC එකේ වැඩ කරනවා when I was in England. එතකොට KFC එකේ ඉංග්ලන්ඩ් වැඩ කරද්දී dialogue එකේ ලංකාවේ වැඩ කරද්දී ඒ difference එක මට හොඳටම තේරෙනවා. මං කියන්නේ නෑ dialogue හොඳ නෑ KFC හොඳයි කියලා. නමුත් ලොකු difference එකක් තියෙන බව තේරෙනවා. ඒ කියන්නේ අපි customer-ට සලකන විදිය සමහරක් වෙලාවට අපි act කරන්න බෑ. We have to be natural. අපිට ඇත්තටම හරියට authenticity exactly. අපිට ඇත්තටම customer-ට ආදරෙන් කතා කරනවා කියන එක ආදරේ දැනෙන්න ඕනේ අපිට. දැන් මේක තමයි ගොඩක් ලංකාවේ සාමාන්‍යයෙන් inward එහෙම නැත්නම් inbound call center එකක තියෙන issue එක. Even the inbound call centers in Sri Lanka sometimes they are very rude. මං කියන හොඳ example එකක්. You give a ring to let's say Bank of Ceylon. It's a different experience. Right? ඒක වෙනස්ම experience එකක්. ඊට පස්සේ එහෙමම අනිත් පැත්තට Nation Trust Bank එකට call කරොත් it's a different experience. Right? Dialogue එකට කතා කරාම එන experience එක වෙනස්. Mobile එක කතා කරන experience එක තව එකක්. ඒ කියන්නේ අපිම දන්නවා මේවා වෙනස් කියලා. Right? එහෙනම් ඔයා දැනගන්න ඕනේ ඔයා මෙච්චර කාල කායෙන් හරි customer service එක බලාපොරොත්තු වුණාද? එහෙනම් ඒක තමයි වානිත්තර දෙන්න ඕනේ. In simple. අඩුම තරමේ at least okay that is the minimum requirement. Now I am going to introduce another person. Actually she is from our US team, and in terms of educational qualification, basically she has done international relationships BA and a master's in international development, and she is actually part of our training team, and she will be very helpful for you guys in the future as well. There are a lot of learning things that you have to get from her, and as I told you, when we set up the community meetings, you will have a lot of space to ask questions from her, because someone else's experiences can be very vital, because we can't get experiences by ourselves. දැන් අපි අපේ experience විතරක් ගත්තොත් එහෙම අපේ ජීවිතේ හරි පොඩි එකක් වෙනවා මම හිතන්නේ. අපි මං හිතන්නේ හැමදාම කරන්නේ experiences ගන්න එක තමයි. You go to a trip, you actually get experiences. You meet a new person, you get experiences. You actually work somewhere, you get experiences. So experience has lot of meanings, right? දැන් ගොඩක් කට්ටිය හිතගෙන experience කියලා කියන්නේ මේ කොහේ හරි job එකක වැඩ කරපු අවුරුදු ගානක් කියලා. If you think the number of years are the experience, that means you are already a failure. But if you are a failure, you can be happy, because then only you can become a winner. Yes. Isn't it? Yes. Right? So Fanny is with us today from the US team. Hi Fanny, can you hear us? Hi, yes, I can hear you. Do you want me to turn Yes, please turn on your video so that we can put you on the spotlight, and we would like you to continue. එකයි අපේ සිංහල භාෂාව පමණක් කතා කරන අය ඉන්නවා නම් චුට්ටක් බෑ කරගෙන, because you need to get this experience. ඔයගොල්ලෝ කවදා හරි මේ format එකේ international customers ටත් එක්ක කතා කරනවා නම් මම හිතන්නේ ඔයාලට international accent එකක් කොහොමද play වෙන්නේ, international කට්ටියත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන අදහසක් එන්න ඕනේ. So we are really happy that you were able to find time for this basic training session itself. Usually she is joining the bigger stuff that we do in terms of international marketing, but today she is here to share her thoughts about the opportunity that you are getting for the first time in Sri Lanka. So Fanny, I am not taking much time from you, so you can actually start talking to our first set of trainees from Sri Lanka. Thank you, Fanny. Thank you. Hi everybody, my name is Fanny De Mayo, and I'm basically part of the North American team. Currently, I'm joining you from Hungary because I'm just traveling abroad for a few weeks. And I've been asked to give you a few words of encouragement. So, yeah, but I wanted to start a little bit about my background so you kind of get an idea of who I am and how I got here.
So yeah, I did my bachelor's in international studies in Canada, and then I went to do my master's in international development in Amsterdam. And that's kind of how I got to Sri Lanka, because as a part of my master's, I had to write a thesis, and I went to Sri Lanka for 3 months to conduct research. And since then, I've been back, many times to Sri Lanka, and I really love it there. And I think there's a lot of opportunity in Sri Lanka. I think there's a lot of different businesses or different fields that haven't really been tapped. And that's really exciting, because that's where all of you come in. Basically, I just see that the world is becoming more and more international and globalized. And I think that this is a really good field to be in. With technology, especially, it's with technological advancements. There's always going to be technology, right? Like, that's the way that the world is headed. And so I think it's really exciting to be kind of a part of that wave. And that's what I realized myself. So my background is in education, but I've been kind of transitioning into the technological field recently. And also I think that with this opportunity, the other great thing is that you kind of get to be your own boss. There's this idea of kind of being a digital nomad. You can do your work from any part of the world, kind of travel. And as long as you have an internet connection, you can do your job. Even if you're in school, you can do it part-time, or if you have, multiple projects on the go, you can still be involved, set your own schedule, your own pace. And yeah, I think that's really exciting. I think that the other sort of benefits that you get from this training that maybe have already been touched upon is that it's just experience connecting with people from all over the world and becoming part of this community. And also you would learn a lot about sales. Yeah. So Fanny, I was going to do something like this, because since you were telling some very important things, there could be few language barriers, right? So okay. I thought of telling them in Sinhala language, some of the most important points that you are telling. Can I take a minute for that? Oh yeah, absolutely. I'm so sorry. I had just made the assumption. No, you don't have to be sorry. I mean, I was expecting them to listen first. Right. මම ෆැනිගෙන් ඇතරම ඇහුවේ එයා කියපු සමහරක් ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් තිබුණා. මම හිතුවා ඒක ඔයගොල්ලන්ට සිංහලෙන් පොඩක් ට්‍රාන්ස්ලේට් කරලා කියන්න කියලා. ඒ තමයි. එයා මීන් කරන්න හදනවා ලෝකේ දැන් ඇත්තටම ග්ලෝබල් විදියට තමයි හිතන්නේ. ඒ කියන්නේ අපි දැන් ලෝකල් විදියට හිතනවට වඩා ග්ලෝබල් විදියට හිතන කට්ටිය තමයි දියුණු රටවල් කියලා අපි කියන්නේ. හැබැයි දැන් ඔයගොල්ලෝ හිතන්න බෑ. ඒ කියන්නේ ගෝලීකරණයද නෑ. ගෝලීකරණයට වඩා ගොඩාක් සිම්පල් දෙයක් මේ කියන්නේ. ඔයගොල්ලන්ගේ thinking global වෙන්න ඕනේ. ඒ කියන්නේ අපිට ලංකාවේ ඇතුළේ විතරක් businesses කරන්න පුළුවන් කියන mindset එක මුලින්ම අයින් වෙන්න ඕනේ. දෙවෙනි එක තමයි technology. දැන් technology කියලා කියන්නේ තාක්ෂණය. තාක්ෂණය තමයි අනාගතය කියන එක අපි තේරුම් ගන්න ඕන කාරණාවක්. ඉස්සරහට ඔයගොල්ලන්ට මම හිතන්නේ නැහැ තව අවුරුදු 10කින් 15කින් තාක්ෂණය සම්බන්ධ නොවන දේවල් ලෝකේ තියෙයි කියලා. හැම දෙයක් ඇතුළෙම තාක්ෂණය යම් ප්‍රමාණයකට හරි සම්බන්ධයි. හැමෝම කනෙක්ට් වෙනවා. ඒක තමයි තුන්වෙනිට කියපු වැදගත්ම පොයින්ට් එක ෆැනි. ඒ තමයි මිනිස්සු කනෙක්ට් වෙනවා. දැන් ඉස්සර වගේ නෙමෙයි. මිනිස්සු ලං වෙනවා. මිනිස්සු ඈතින් ඈත නෙමෙයි දැන් ඉන්නේ ළඟින් ළඟ. හැබැයි ලං වෙන්නේ ෆිසිකලි නෙමෙයි. virtually. ඉතින් මේක තමයි මම හිතන්නේ ෆැනිගේ මේ ඩිස්කෂන් එක ඇතුලේ මම දැකපු මේන්ම 3 points. මම හිතනවා මේ points එක ඔයගොල්ලෝ ඇඩ් කරගන්නේ කියලා හෙට ඉඳන් ඔයගොල්ලෝ කරන අලුත් වැඩේට. Okay Fanny, actually I explained a little bit of few I would say main points from your speech. You can continue now. Okay, thank you for that. All right, so as I was saying, I think this is a good opportunity to learn not only sales but marketing, communicating, because depending on who you're speaking to and which part of the world, you will have to use a different communication style. So if you're speaking to somebody from Sri Lanka, it won't be the same as speaking to someone from the US or Europe.
Europeans tend to be kind of more direct. In the US, I think there's more sort of politeness, a little bit more reserved. So you kind of have to know your audience and know who you're talking to. And that's something you can definitely learn as you go on. And it's all about practice. So it was already mentioned that, you might get a rejection. And I think that's very, very common in sales jobs. But it's important not to lose hope and to just keep going because, it's such a good feeling when you finally make your first sale. And it's bound to happen. It will happen. I think it's just a game of numbers and also kind of practice because it's like any skill, like the more you do it, the better you get at sales and communicating with people and all that. So I'll stop at this point and let you translate before I move on then. දොර ෆැනි කියන්නේ මෙතන දැන් අපි මෙතන කරන්නේ ඉගෙන ගන්න දෙයක්. ඒ කියන්නේ අපි මේ වෙලාවේ මේ opportunity එක use කරනවා ඔයගොල්ලෝ මෙතෙක්කල් ඉගෙන ගන්න බැරි වෙච්ච දෙයක් ඉගෙන ගන්න. ඒ තමයි කොහොමද එක frame එකක ඉඳන් වෙන frame එකක experience එක ගන්න කියලා. දැන් මම frame එක කියලා කියන්නේ අපි හිතමු frame එක ලංකාව කියලා. එහෙම නැත්නම් frame එක කියන්නේ ඔයගේ knowledge එක කියලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් frame එක කියලා කියන්නේ ඔයගේ culture එක කියලා ගන්නත් පුළුවන්. එක එක frames ගොඩක්. ඒ කියන්නේ මම හිතන විදිහට මිනිස්සෙක් කියලා කියන්නේ frame ගොඩක එකතුවක්. එක එක frames ගොඩක්. ඒ frame ටික එකතු වෙලා එයා හදා ගන්නවා එයාගේ frame එක. හැබැයි මේ frames limit වුණොත් එහෙම අපි කියනවා එයා ඇවිල්ලා unit එකක් කියලා. ඒ කියන්නේ එයාට සමහර කරලා multiply වෙන්න අමාරුයි. එයා එක තැනක නවතිනවා. දැන් අපි සමහරක් වෙලාවට මේකම තමයි අර පොඩි කාලේ අපි අහන්නේ අර ලිඳේ ඉන්න මැඩියෝ කියලා කියන්නේ ඒක. අපි මැඩියෝ කියලා අදහස් කරන්නේ ලිඳ ඇතුලේ ඉඳන් ලිඳ ගැන විතරයි කතා කරන්නේ එළිය ගැන කතා කරන්නේ නැහැ. ඒතර ෆැනි කියන්න හදනවා මේක අපි කොහොමද learning opportunity එකක් කරගන්නේ මේ තියෙන frames ටික පොඩ්ඩක් break කරලා අලුත් තැනකට යන්න. මම හිතන්නේ අපිට රටේ මේ වෙලාවේ අවශ්‍යතාවය තියෙන්නේ ඒකයි. මොකද අපිට පුළුවන් වෙන්න ඕනේ self made millionaires ලා වෙන්න. ඒ කියන්නේ අපි තනියෙන් මේ වැඩේ කරන්න ඕන කියන තැනට යන්න ඕනේ. කාගෙන්වත් අපිට දෙයක් බලාපොරොත්තු වෙන අමාරු කාලයක තමයි අපි ජීවත් වෙන්නේ. ඒ කියන්නේ මම මේ කියන්නේ ආර්ථික වශයෙන් ගත්තත් සමාජීය වශයෙන් ගත්තත් අපිට අනිත් අය මත ඩිපෙන්ඩ් වෙන්න බෑ. එහෙනම් ෆැනි කියන්න හදනවා ඕගොල්ලන්ට මේක ඔපචුනිටි එකක් වෙනවා කියලා. ඒ කියන්නේ අවස්ථාවක් වෙනවා කියලා. මේක සුවිශේෂී අවස්ථාවක්. මොකද මේක ලංකාවේ ප්‍රථම වතාවට තමයි මේ විදියට සිද්ධ වෙන්නේ. මොකද BPOs ගැන ඔයගොල්ලෝ අහලා ඇති. ඒතර BPOs ලංකාවේ ඇත්තටම කිහිපයක් තියෙනවා. හැබැයි මේ BPOs කරන්නේ 100% foreign company එකක් එක්ක. එතකොට සමහරක් වෙලාවට ඔයගොල්ලන්ට හැමෝටම මේ වගේ chance හම්බෙන්නේ නැහැ. හම්බෙන්නේ බොහොම selected talent එක තියෙන experience තියෙන කීප දෙනෙක්. එහෙම නැත්නම් ඒ subject knowledge එක ඉක්මනට අල්ල ගන්න පුළුවන් අය. ලොකු competition එකක් තියෙනවා. හැබැයි මෙතන ඔයගොල්ලන්ට අවස්ථාව තියෙනවා ඇත්තටම කියනවා නම් ලංකාවේ පටන් ගත්ත company එකක් US වලට expand වෙලා ඒ US company එකෙන් ඔයගොල්ලෝගේ employees ලා විදියට එහෙම නැත්නම් business processing outsource agents ලා විදියට එහෙම නැත්නම් තව ලස්සන වචන කිව්වොත් business development assistants ලා විදියට සම්බන්ධ කරගන්නවා. So it's all about learning. එහෙනම් මේ මුළු කොටසෙම ෆැනි කියන්නේ හැදුවේ මේක ඉගෙන ගන්න ඕන කියන කොටස. ඒ කියන්නේ learning. මම මේක ඊයේත් කිව්වා. මම හිතන්නේ අදත් අපි ඒක කියනවා. හෙටත් ඇත්තටම මේක කියන්න තියෙනවා අපිට. Thanks Fanny. Now you can continue. Thank you for that. So my final point about sort of, this is obviously not a full sort of lecture on how to do sales, but just a little bit of an introduction on how to succeed. I personally think that it's all about connection, kind of understanding what problems your potential customers face and how you can solve them. And also not just giving them a speech, but kind of, having that interaction, having that kind of personal connection. And it all comes down to how you communicate. It's not about the degrees that you have or the experience. It's basically just about finding some common ground with someone. And also I would say that, try not to burn any bridges, because even if you get a rejection from somebody now, it doesn't mean that they won't be interested at some point in time, or they might even know, like a friend or a business partner or somebody that they can connect you with. So basically it's about kind of building your network.
And yeah, so I think that's all the time I have for today, so I will stop there. I will just allow for the translation, but yeah, thank you so much, everybody, for listening to me. And yeah, if you have any questions, then feel free to let me know. Right. Thanks a lot, Fanny. Fanny, අන්තිමට කිව්ව point එක මම හිතනවා සෑහෙන important කියලා. ඒ කියන්නේ ඒකෙන් මම හිතන්නේ අපිටත් ඉගෙන ගන්න දේවල් තියෙනවා. That means we have to learn, not only learn but to understand. ඒක තමයි මම හිතන්නේ වැදගත්ම point එක. ඒ තමයි අපිට සිද්ධ වෙනවා මේ අපිට තීරණයක් ගන්න වෙනවා අපි ඉගෙනගෙන දේවල් අවබෝධ කරගන්නවාද එහෙම නැත්නම් ඉගෙන ගන්න එක විතරක් කරනවාද. කියන්නේ මේ points දෙකක් ගැන කතා කරන්නේ. දැන් කෙනෙක්ට සමහරක් විට මේ products ඔක්කොම කටපාඩම් වෙන්න පුළුවන් තව සතියකින්. මේ products ගැන පට්ට knowledge එකක් තියෙනවා වෙන්න පුළුවන්. හැබැයි ඒ knowledge එක use කරන්න නම් එයාට ඒක realize වෙන්න ඕනේ. මම අහලා තියෙන ලස්සන statement එකක් තියෙනවා ඒ තමයි satisfaction is nothing but self realization. එන satisfaction එක තියෙන්නේ තමන්ව තේරුම් ගන්න එක තුල. එහෙනම් මෙතන වාට තමන්ව තේරුම් ගන්න වෙනවා කොහොමද මේ කියන products ඇතුලේ ඔයා ජීවියෙක් වෙන්න ඕනේ. මේ products කියන එක ඔයාට අතැඹුලක්සේ දැනෙන්න ඕනේ. අපි හරි සිංහල වචන වලින් කියනවා. ඒ කියන්නේ අපිට product එක ගැන අමුතුවෙන් කොලයක් බලාගෙනවත් කියන්න බැරි වෙන තරමට feel වෙන්න ඕනේ. මේ කියන knowledge ගැන නෙමෙයි මතක තියාගන්න. එහෙනම් අපි මේ Fannyගේ point එකෙන් අපේ usual setup එකට එන්න හදන්නේ ඒ තමයි main important point understanding. තේරුම් ගැනීම අවබෝධ කර ගැනීම තමයි වැදගත්ම. මේ වැඩේ අවබෝධ වුණාට පස්සේ වැඩේ නිකම්ම සිද්ධ වෙයි. ලොකුවට හිතන්න දෙයක්වත් නැහැ. ඔයාගේ commission balance එක වැඩි වෙන පටන් ගත්තට පස්සේ තමයි මම හිතන්නේ අර කියන satisfaction එකෙන් යන්න පුළුවන් වෙන්නේ. ඒක කරන්න නම් ඔයාට මුලින්ම පාස් කරන්න තියෙන exam එක තමයි understanding කියන එක. And thanks Fanny, thanks a lot. Sahan, can you turn on the video? So actually you were supporting us from the beginning of this process and today as well, and we should give that credit to you. And certainly if there's any question from our new trainees for you specifically, I will ask them to WhatsApp us on the number that we have given and we will forward it to you, and then we can actually connect. And also we expect your support for our future proceedings as well, and we hope that it will be delivered. And thanks a lot once again, and we will see you very soon after this program. Thank you. Thank you for having me. Bye. So we are going to give you a small introduction of where we are now. Again, අපි මේ වන විට කොතනද ඉන්නේ කියන එක ගැන මේ process එක ඇතුලේ. ඔයගොල්ලෝ පළවෙනි දවසේ ඉගෙන ගත්තා අපි දේවල් 9ක් ගැන concentrate කරන්න යනවා කියලා. right? ඒ points 9 අපි එදා පිළිවෙලට කතා කරා. දෙවැනි දවසේ අපි කතා කරා points 3ක් ගැන. ඒ තමයි මොකද්ද මේ sales වලදී සිද්ධ වෙන්නේ යන්නේ කියලා. right? මම මේ points දැන් කියන්න යන්නේ නැහැ. මොකද අපි දවස් දෙකක් කරපු videos තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ videos එක නැවත refer කරලා මොනවද මේ points 9 මොනවද මේ points 3 කියලා හොයාගන්න. අපි මේ ඉන්නේ ඇත්තටම කියනවා නම් pass වෙන stage එක. දැන් ඔයගොල්ලෝ බලනද මට තාම product එක විකුණන්න බෑනේ. right? අපේ product range එකේ තියෙන මං හිතන්නේ මොකද්ද? ආසියා right කිව්වොත් එහෙම නැත්නම් අපේ ලෝකේ ඕනම රටකට මේ වෙලාවේ sales කරන්න පුළුවන් tool එක තමයි අපේ voice over IP solution එක. ඒ හින්දා ඔයගොල්ලන්ට අනිත් solutions ගැන ඉගෙන ගන්න ගමන් මම කියවන අපි දිගටම trainings කරනවා එක එක products වල වෙන වෙනම. එතකොට මේ training එක free of charge ගන්න ගමන් ඔයාලට පුළුවන් ඔයාගේ first sale එක ඕන නම් දැන් කරන්න. දැන් ඔයාගේ අල්ලපු දෙයක් කරනවත් කරන්න පුළුවන්. right? එහෙම කරන්න යන්න එපා පොඩ්ඩක් ඉවසන්න. දැන් කරන්න යන්න ඕනේ නැහැ නේ. program එක ඉවරන හරිද? program එක ඉවරුණ ගමන් ඔයාලට sales පටන් ගන්න පුළුවන්. ඒක ඒ තරම් simple. ඔයගොල්ලෝ බලනදී මේක අනිවාර්යෙන් මේක නම් sure නෑ අනිවාර්යෙම sure. මොකද නැත්තම් මෙච්චර දවස් 3ක් තිස්සේ කට්ට කාගෙන හරියටම ඔයගොල්ලන්ට මේ වගේ specific training එකකට resource persons සම්බන්ධ කරගෙන ඒගොල්ලොන්ගේ support එක අරගෙන මෙහෙම වැඩ කරන්නේ. සහ තව සතුරු ආරංචියක් තියෙනවා කියන රානුෂ් මට මම කියන්න අමතකුණා මෙතනට ආපු වෙලාවේ ඒ තමයි අද අපේ ඉන්දියන් ටීම් එකෙන් හොඳ නිවුස් එකක් ආවේ. ඒ තමයි අපිට ලංකාවේ මේ BPO parallel training කරන්න පුළුවන් ඉන්දියාවේ කට්ටියත් එක්ක. ඒතකොට මගේ ඉන්දියාවත් සම්බන්ධලා හිමාංශු කියන මගේ partner මට අද confirm කරා හෙට ඉඳන් ඉන්දියාවේ අඩුම තරමේ 100 දෙනෙක් once again university students
අපිත් එක්ක මේ process එකට සම්බන්ධ වෙන්න කැමැත්තෙන් ඉන්නවා කියලා. ඒ කියන්නේ ඕගොල්ලෝගේ community එක build up වෙන්න යනවා ඊටාම ඉක්මනින්. මොකද මේ හැමෝම එකට වැඩ කරන environment එකට අපි virtually connect වෙනවා. ඒ කියන්නේ ඕගොල්ලෝ ඉන්න තැන අපිට අදාළ නැහැ because we are doing this work virtually. ඒතර ඕගොල්ලෝගේ ගෙදර හැපැත්තේ වාගේ අනිත් ඒජන්ට් ඉන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලෝ virtually connect වෙනවා. මේ experience එක කොච්චර natural ද කියනවනම් මොකද මම ඒක අත්විඳලා තියෙනවා. virtually 1000ක් විතර එකට වැඩ කරද්දී අපිට හිතෙනවා අපි හැමෝම එකම තැනක ඉන්නේ කියලා. දැන් මේ experience එක තමයි ඔය meta කියන structure එකෙන් තව පොඩ්ඩක් enhance කරලා දෙන්න හදන්නේ. right? ඒක හරියට මේ වගේ මම තව සරල කරලා කිව්වොත් එහෙම අපි ඒ කාලේ ෆිල්ම්ස් බලන්න වගේ පොඩිම කාලේ මම මේ කියන්නේ අපිට තියටර් එකකට යන්න විදියක් නැති හින්දා අපි ඒක ටෙලිනාට්‍ය ෆෝමැට් එකට අර ටීවී එකට එනකම් බලන් ඉන්නවා. සමහරක් ෆිල්ම් අපි එහෙම තමයි බැලුවේ. හැබැයි ෆිල්ම් එකක් බලන එක්ස්පීරියන්ස් එකයි ටීවී එකේ බලන එක්ස්පීරියන්ස් එක වෙනස්. දැන් අපි ටොරන්ට් කරලා right? අපි දැන් ටොරන්ට් කරලා ලැප්ටොප් එකෙන් හරි කම්පියුටර් එකෙන් බලනවා. ඒක තව එක්ස්පීරියන්ස් එකක්. එතකොට දැන් ෆිල්ම් එකේ එක්ස්පීරියන්ස් එක තමයි ඔය මෙටා කියලා කියන්නේ. හැබැයි දැන් ෆිල්ම් එකෙන් බැලුවේ නැතත් අපිට ටීවී එකෙන් බලලත් බලන්න පුළුවන්. එහෙනම් අපි ඉන්නේ අන්න ඒ වගේ ස්ටේජ් එකේ. ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් ටෙක්නොලොජිකලි ඇඩ්වාන්ස් වෙන්න යනවා ලෝකේ. අපි එහෙනම් ඒකට දැම්මම රෙඩි වෙන්න ඕනේ. අපි මේ ආසිය ගැන කතා කරන්න යන්නේ මේ ටික හොඳටම අහගන්න. මොකද මේක තමයි වගේ පළවෙනි ප්‍රොඩක්ට් එක වෙන්නේ සෙල් කරන ලංකාවේ ඇතුළෙන් වගේම ලංකාවෙන් පිටට. ඒ කියන්නේ මේකට තමයි හොඳම ප්‍රොඩක්ට් වේරියේෂන් එකක් තියෙන්නේ. ඒ වගේම ප්‍රොඩක්ට් එකේ වටිනාකමක් තියෙන්නේ. මම මේ ගැන පොඩි අදහසක් එදා දුන්නා මොකද්ද මේ Zoom phone කියන්නේ කියලා. මම අද ඒක චුට්ටක් ඉන් ඩීටේල් කියනවා. මොකද ඔයගොල්ලන්ට අඩුම තරම එක ප්‍රොඩක්ට් එකක් විකුණන්න දුන්නේ නැත්නම් මම හිතනවා අපි ගැන තියෙන විශ්වාසය බිඳ වැටෙන්න පුළුවන්. එහෙනම් මම විශ්වාස කරනවා ඔයගොල්ලෝ මේ ටික ඉතාම අවධානයෙන් අහගන්නේ කියලා සහ මේ PDF එක මම ඔයාලට මේ ප්‍රෝග්‍රෑම් එක අවසන් වෙන්න කලින් එවන්න තීරණය කරා. ඒ කියන්නේ ප්‍රෝග්‍රෑම් එක අවසන් වෙනකන් ඉන්නේ නැහැ. මේ ප්‍රෝග්‍රෑම් එක යන අතර වාරේ ඔයගොල්ලන්ට ඒ ડોකියුමන්ට් එක ලැබෙන්න අපි සලස්වනවා. ඒ අතර වාරේ මම මේ ડોකියුමන්ට් එකේ තියෙන කන්ටෙන්ට් එක open කරලා ඔයගොල්ලන්ට screen share කරන්න යන්නේ. වෙනද වගේ screen sharing දැන් ඔයගොල්ලන්ට පුරුදුයි. So I'm going to turn off my video and screen share the product detail catalog on a PDF and I'll be sending this PDF to you not after the program but while the program is running on. Right. අපි බලමු මේ කියන ස්පෙෂල් ප්‍රොඩක්ට් එක නැත්නම් අපේ ACE ගැන අපි කතා කරන්න යන්නේ. මම හිතනවා හැමෝටම පැහැදිලි ඇහෙනවා සහ මේ PDF එක පේනවා ඇද කියලා. No more IDD calls. මම හිතන්නේ මේක තමයි අපිට පහසුවෙන්ම තේරුම් ගන්න පුළුවන් tagline එක. ඔයාට IDD call එකක් කියන අවශ්‍යතාවය මෙතනින් ඉස්සරහට නැති වෙනවා. මොකද හේතුව මේ solution එක ඇතුලේ US කැනඩා ඇතුළත්ව තව රටවල් 18ක්. ඒ කියන්නේ ඔක්කොම රටවල් ගත්තොත් 20ක් කවර් වෙනවා. right? ඉතින් මේ 20 ඇතුලේ ලංකාවෙන් පිටරටට ගියපු කට්ටියගෙන් මම හිතන්නේ 90%කට වඩා ඉන්නවා. ඒ වගේම මේ රටවල් 20 ඇතුලේ developed countries මං හිතන්නේ හැමෝම වගේ ඉන්නවා. right? ඒ කියන්නේ ඊටාම ස්වල්පයක් තමයි මිස් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ රටවල් ඇතුලේ අපිට customer base එක අතිවිශාල ප්‍රමාණයක් තියෙනවා. මම ඒ customer base ගැන experience එක මේ විදිහට කියන්නම්. එක අපේ ඉන්න first customer base එක ලේසිම එක තමයි ලංකාව. දෙක අපිට තියෙන ඊළඟ ලේසි customer base එක තමයි ලංකාවේ ඉඳලා පිටරටවල් වලට ගිය කට්ටිය. අපි ඒකට කියනවා ඩයස්පෝරාව කියලා. දැන් ගොඩක් කට්ටිය ඩයස්පෝරාව කියවම බය වෙනවා. නිකන් පොඩි මේ වෙන ෆීල් එකක් නෙන්නේ, කොටි ෆීල් එකක් නෙන්නේ. එහෙම එකක් නැහැ. ඩයස්පෝරාව කියලා කියන්නේ අපේ රටේ ඉඳලා වෙන රටක ජීවත් වෙන නමුත් තාම ශ්‍රී ලාංකිකයෝ වන අය. ඒතකොට ඒගොල්ලෝ සමහරකට પાස්පෝර්ට් එක මාරු කරත් බට් ඒගොල්ලෝ හදවතින් ශ්‍රී ලාංකිකයෝනේ. ඒතකොට ඒක තමයි ඩයස්පෝරාව කියන්නේ. right? ඊට අමතරව ඩයස්පෝරාවෙන් පිට කියන්නේ ලංකාවත් එක්ක කිසිම සම්බන්ධයක් නැහැ. සංචාරකයෝ වෙන්න පුළුවන්. නමුත් විශේෂ සම්බන්ධයක් නැහැ. එහෙම නොවන අය තමයි මම හිතන්නේ වැඩියෙන් ඉන්නේ. ඒ කියන්නේ ඔයා හරියට බැලුවොත් එහෙම පළවෙනි කස්ටමර් බේස් එක ලේසි ළඟයි. දෙවෙනි කස්ටමර් බේස් එක අවුලක් නැහැ. අපේ තුන්වෙනි කස්ටමර් බේස් එක දුරයි. හැබැයි ලොකුයි. පට්ට ලොකුයි. හරි නේද? මොකද මේ කස්ටමර් බේසස් තුනම ඇත්තටම බෙනිෆිට්ස් තියෙන කස්ටමර් බේසස්. එකකවත් නැහැ අවාසි සාගත දේවල්. කස්ටමර් බේසස් තුනම මරු. හැබැයි මේක අප්‍රෝච් කරනවාට මේ ප්‍රොඩක්ට් එක ගැන දැන් ඉගෙන ගන්න වෙනවා. ඒක පටන් ගන්න තමයි මේ යන්නේ. මේ තියෙන අපේ VoIP solution එකේ initial post එක අපි මේක එළියට දැම්ම මම හිතන්නේ මාසෙකට විතර කලින්. ඒතකොට මේ වෙද්දී අපිත් එක්ක මේ ප්‍රොඩක්ට් එක යූස් කරන ලංකාවේ වැදගත් පුද්ගලයෝ ඉන්නවා. උදාහරණයක් වශයෙන් චිත්‍රාල් සෝම්පාල මියුසිෂියන් කෙනෙක් දැනටමත් අපේ සර්විස් එක යූස් කරනවා. උපුල් චාන්ද සන්නස්ගල හැමෝම දන්නවා. එතකොට එතුමාගේ විදේශ යන් සමග සම්බන්ධතා පවත්වා ගැනීමට මේ සර්විස් එක පාවිච්චි කරනවා. ඊට පස්සේ එතනින් ඉස්සරහට ගියාම සමහරක් ලංකාවේ ඉන්න ගුරුවරු, ලංකාවේ ඉන්න සමහරක් වෛද්‍යවරු,
ලංකාවේ ඉන්න සමහරක් වෙනත් ප්‍රොෆෙෂන්ස් එක අපිට වෘත්තීයමය මට්ටමේ ඉන්න අය තමන්ගේ අන්තර්ජාතික කටයුතු සඳහා දැනටමත් මේ සර්විස් එක අපෙන් පාවිච්චි කරනවා. මොකද මේක තමයි පළවෙනි කන්සියුමර් බේස් VoIP සර්විස් එක. මොකද VoIP සර්විස් ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ කෝපරේට්ස්ලා. ඒ කියන්නේ කම්පැනිස්, ලොකු කම්පැනිස්. හැබැයි දැන් මේක for the first time ඔයගොල්ලන්ට අවස්ථාව ලැබිලා තියෙනවා කන්සියුමර් බේස් එකක් විදිහට පාවිච්චි කරන්න. මේක ගැන හොඳට සර්ච් කරලා බලන්න. මේ කියන ප්‍රොඩක්ට් එක Zoom phone මේක Zoom එක හරහා ලබා දෙන්නේ. Zoom phone එක directly website එකෙන් ගන්න බැරි ප්‍රොඩක්ට් එකක්. ඒක තමයි නියම සීන් එක. ඒ කියන්නේ ඔයාගේ රටේ මේ ප්‍රොඩක්ට් එක දෙන්න පුළුවන් ඒජන්ට් කෙනෙක් නැත්නම් ඔයාට ගන්න බෑ. ඒ වගේම වෙනත් රටක කෙනෙක්ට තමන්ගේ රටේ නැති වුණත් ඒක ගන්න පුළුවන් වෙන රටක ඒජන්ට් කෙනෙක් හරි සම්බන්ධ කරගන්න පුළුවන් නම්. මොකද හේතුව මේකට අවශ්‍ය වෙන්නේ ෆෝන් එකයි ඉන්ටර්නෙට් උයි විතරයි. මේක ඇප් එක ඇතුලේ වැඩ කරන්නේ. රයිට්? මම ඒක ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ විදිහට. ඔබේ නම්බර් එක වෙන්න යනවා ඉස්සරහට ධන 1 විදිහට පටන් ගන්න නම්බර් එකක්. ඒ කියන්නේ +1 නම්බර් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ ඔය කස්ටමර් කෙනෙක්ට ඔයා කියද්දි මුලින්ම කියන්නේ මොකද්ද? සර් අපිට ඔයාලට තියෙන ප්‍රොඩක්ට් එකේ තියෙන ලුක්‍රටිවම දේ තමයි ධන 1 තමයි ඔයාගේ මෙතනින් පස්සේ මොකක් වෙන්නේද? කෝඩ් එක වෙන්නේ, කන්ට්‍රි කෝඩ් එක. දැන් ඔයා බලන්න එක මාකට් කරන විදිය මම මේක දැන් කරලා පෙන්නන්නම්. රයිට්? මේ ඉන්නේ මගේ කස්ටමර්. මම දැනට මේ ස්ක්‍රීන් ෂෙයාරින් එක ඔෆ් කරනවා. මේ +1 කියන පොයින්ට් එක ගැන කතා කරන්න. මෙතනින්ම ඔයාට ඉගෙන ගන්න එක පටන් ගන්න පුළුවන්. සහන අපිට වීඩියෝ කොල් කරලා දෙන්න. රයිට්? මේ ඉන්නේ මගේ කස්ටමර්. දැන් ඔයාට තේරෙනවා ඇති අයියා අපි මේ දෙන්නෙක් අද ඉන්නේ කියලා. රයිට්? අයිබෝන් කස්ටමර්. සාමාන්‍යයෙන් අයිබෝන් කියන්නේත් නෑ කස්ටමර්. අන්න හරි. මේ කස්ටමර් ටිකක් හොඳයි. මේ කස්ටමර් මට අඩුම තරමේ ආචාරයක් කරා. දැන් හිතන්න මම මේ කස්ටමර්ට කෝල් එකක් ගන්නවා කියලා. දැන් මම ඔයාලට කෝල් එකක් ගන්න යන්නේ. ෆෝන් එකේ ටෝන් එක අවශ්‍ය නැහැනේ. දාන්න දෙපානේ. එහෙම දැම්මම පොඩක් නැචරල්. රයිට්. ප්‍රශ්නයක් නැහැ. අපි මේ විදිහට පටන් ගමු. මම දැන් ඔයාලට කෝල් එකක් අරගෙන ඉන්නේ. මම දැන් අර කස්ටමර් බේසස් 3ටම ඇටැක් කරන විදිහ පේනන්න. බේසස් කීයක් තියෙනවා? 3. මේ ටික හොඳට නිරීක්ෂණය කරන්න මේ වීඩියෝ එක නැවත නැවත හරි බලන්න. ඔන්න පළවෙනි වැඩේ. මම දැන් ලංකාවේ ඔයාමට දෙන්න ඕනේ මේ සර්විස් එක වැඩක්ම නැති කෙනෙක්. මම ඔයාලට උදාහරණයක් දෙන්නම්. අපි හිතමු එයා ඇවිල්ලා තොගබඩු කඩේක අයිතිකරුවෙක්. සිල්ලර් බඩු නෙමෙයි තොගබඩු. සිල්ලර් බඩු පුළුවන් අපි දැනට තොගබඩු බලමු. මම තොගබඩු ගත්තේ මොකද එයාට හරිම අඩුයි මේ B2B. හරිලා හරි. අන්න හරි. B2B. හරිද? අපි ඒ ගැන ටෙක්නිකලි වෙනම කියලා දෙමු. මොකක්ද මේ B2B, B2B, B2C ඔය වෙනම කියලා දෙමු. රයිට්? දැන් මගේ කෝල් එකේදී ඔයා අහන ප්‍රශ්න වලට මම ස්වභාවිකව උත්තර දෙන්නේ නැහැ. ඒ කියන්නේ මම ඔයාලට මේ ප්‍රොඩක්ට් එක මොනවද කරන්න දෙන්නේ? ඔෆිස් බලලා තියෙන කට්ටිය මේක මතක් වෙන්න පුළුවන් ඔෆිස්. ඒක තියනවාද? මම බලලා නැහැ මොදේලා. ඕකේ. හරි. සුබ උදෑසනක්. අයිබෝන්. අයිබෝන් සර්. මම කතා කරන්නේ CHORDS VoIP solution එකෙන්. ඒ කියන්නේ සර් දැනට තොගබඩු වෙළඳාමේ නිරත වන ඉතාම සාර්ථක ව්‍යාපාරිකයෙක් කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. මම හිතනවා ඒක ඇත්තක් කියලා සර්. ඒ කියන්නේ සර් අපිට ගොඩක් වෙලාවට මේ තොරතුරු ලබා දෙන අය ඒ පුද්ගලයා පිළිබඳ යම් හැඳින්වා දීමක් එක තමයි ලබා දෙන්නේ සර්. ඉතින් සර් වගේ වැදගත් පුද්ගලයෙක් එක්ක කතා කරන්න අපිට විනාඩි කිහිපයක් ලැබෙන එකම මම හිතනවා අපිට ගොඩක් සතුටුදායක කාරණයක්. සර්ට පුළුවන් ද මේ කෝල් එකට විනාඩි කිහිපයක් යොමු කරන්න සර්? බොහොම ස්තුතියි. මම විනාඩි 3න් මේ දේ සර්ට කියන්න. ඒතර සර් තව විනාඩියක් මම ඉතුරු කරනවා. සර් සර්ගේ බිස්නස් එකට ෆෝන් නම්බර් එකක් තියෙනවද? ඔව්. ඒ කියන්නේ සර්ගේ තොගබඩු කඩේ ඉස්සරහා තියෙන පොඩි බෝඩ් ලෑල්ලේ සර් ෆෝන් නම්බර් එකක් දාලා තියෙනව නේද? ඔව්. හරි සර්. ඒ ෆෝන් නම්බර් එකට කෝල්ස් කීයක් විතර දවසට එනවද සර්? සාමාන්‍යයෙන් දවසට එනවා 10ක්. 10ක්. ඒ කියන්නේ සර්ට මාසෙට කෝල්ස් එනවා සර් අඩුම තරමේ 300ක්. සර්ට මේ 300 වැඩි වෙනකොටද බිස්නස් එක හොඳ වෙන්නේ අඩු වෙනකොටද සර්? පදන්නවන්නේ ඒක උත්තරේ. අනිවාර්යෙන් සර්. අපි දෙන්නම දන්නවා සර් සර්ගේ මේ කෝල් 300 කෝල් 600ක් වුණොත් අනිවාර්යෙන්ම සර්ගේ බිස්නස් එක ඒ කියන්නේ ඩබල් වෙලා කියන එක. අඩුම තරමේ ඩබල් ළඟටවත් එන්න පුළුවන් කියලා අපිට පොඩ්ඩක් හිතන්න පුළුවන් නේ සර්. සර් නිකමට හිතන්න මම ඉක්මනින් කියනවා මොනවද සිග්නල් කියලා. අනේ සමා වෙන්න සර් මම විනාඩි 3 පාවිච්චි කරන්න හැදුවේ. හරි හරි. මම පුළුවන් තරම් ඉක්මනට කියන්නම් සර්ට. ඉතින් සර් මේ කියන නම්බර් එක අනිත් නම්බර්ස් වලට වඩා ටිකක් වෙනස් වුණොත් සමහරක් විට
සර්ට කතා කරන කස්ටමර්ස්ලා එහෙම නැත්නම් සර්ගෙන් මේ සර්විස් එක ගන්න සර්ගේ තොග බඩු වෙළඳාමේදී මේ බඩු මිලදී ගැනීම කියන කාරණාව නැත්නම් ගෙදරට බඩු විශාල ප්‍රමාණයක් එකපාර ගෙන්න ගැනීම එහෙම නැත්නම් වෙනත් කඩයක් සර්ගෙන් බඩු ගන්න එක මේ දේවල් ටික ලේසි වෙන්න ඉඩ තියෙනවා නේද? ඒ නම් එක විශේෂණ. ඔව් කම්පැටිබල් නම් තමයි මම බලන්නේ. හරියට හරි. සර් හිතන්නේ ඒ නම් එකකින්ම සර් WhatsApp එකක් තියෙනවා ලංකාවේ හැමෝටම හම්බෙන්නේ නැති විදියට. ඒ කියන්නේ සර් මම නිකමට කිව්වොත් සර්ට ධන 1 කියන කෝඩ් නම් එක තියෙන WhatsApp නම් එකක් නම් තියෙන්නේ. අනිත් හැමෝගෙම WhatsApp messages වලට වඩා සර්ගේ message එක වෙන් කර හඳුනා ගන්න පුළුවන් වෙනවා නේද? සර් අපි දෙන්න යන්නේ සර්ට ඒ වගේ සර්විස් එකක්. මේ සර්විස් එක ඇතුලේ සර්ට හදිසිය හරි සර් ගාවට ආපු සංචාරකයෙක් හිතන්නකෝ සර් ටුවරිසම් එක තියෙන කාලට ඉස්සරහට එන්න පුළුවන් ටුවරිසම්. දැන් මේ අපි ටුවරිසම් ගෙන්න ගන්න සෑහෙන ලංකාව මහන්සි වෙනවා. මොකද ඒක නැත්නම් අපිට ගොඩ යන්න විදියක් නැහැ. ටුවරිස්ට් එන්න පටන් ගන්නවා. සර් ඉන්නේ මොන පැත්තේ? සර් ඉන්නේ හික්කඩුවේ. ඒතර හික්කඩුවේ තියෙන කඩේක සර් නිකමට දැන් ටුවරිස්ට්ලා කොච්චර එනවද? එහෙනම් මේ ඉන්න ටුවරිස්ට්ලාට එක බිස්නස් එකක් හරි සර්ගෙන් සෙටප් වුණොත් එයාලට කතා කරන්න සර් ඩිරෙක්ට් නම්බර් එකට කතා කරන්න පුළුවන් සර් මේ දෙන සර්විස් එකෙන් සර් ඩිරෙක්ට් නම්බර් එකක් හම්බ වෙනවා. ඒ නම්බර් එකෙන් සර්ට රටවල් 18කට ඍජුව කතා කරන්න පුළුවන්. ඒගොල්ලෝ ඔන්ලයින් එකකම් බලන් ඉන්න ඕනේ නෑ සර්. සර් බලන්න මේක සෑහෙන වැදගත් සර්විස්. සර්ගේ මාකට් එක ග්‍රෝ වෙනවා. ඒ කියන්නේ සර්ගේ මාකට් එක ලොකු වෙනවා සර්. සර්ගේ නම්බර් එක විශේෂ නම්බර් එකක් වෙනවා. ඒතකොට සිම් මොකද සිම් එකක්? සිම් එකක් නෑ සර්. සර්ට ෆෝන් එක තියෙනව නේද? ස්මාර්ට් ෆෝන් එකක් නේද? WhatsApp ගැන දන්නවා කියන්නේ ස්මාර්ට් ෆෝන් එකක් නේ සර්. ඒතකොට ඒකට ඉන්ටර්නෙට් තියෙනවනේ සර්. ඒ කියන්නේ සර්ට එක්ක ෆෝන් එකේ ඉන්ටර්නෙට් හම්බ වෙනවා නැත්නම් ඉන්ටර්නෙට් හම්බ වෙනවා Wi-Fi ගෙදර එකේ. ඉතින් සර්ට Wi-Fi තියෙනවා නම් ෆෝන් එකේ තියෙනවා සර් Zoom app එක අහලා තියෙනව නේද? ඔව් අහලා තියෙනවා. ඇයිස දැන් ළමයි එහෙම ඉගෙන ගන්න. ඉතින් සර් Zoom app එකක් තියෙනවා නම් තව එක දෙයක් තියෙන Zoom app එකේ සර් පල්ලෙහා dial pad එක බලන්න සර්ට හම්බෙන්නේ ඔක්කොම දේවල් 4යි. හරි මොනවද? dial pad එකේ තියෙනවා meetings කියලා තියෙනවා. right ඒ වගේ අර තියෙන සර්. ඔව් ඔව්. එහෙම 4ක් තිබ්බ එක සර් දැන් 5ක් වෙන්න යනවා. එතන එනවා සර් ෆෝන් ලකුණත් එක Zoom ෆෝන් එක. මේ ප්‍රොඩක්ට් එක සර් අපි සර් දෙන්න යන්නේ ලංකාවේ අපිට විතරයි සර් මේ ප්‍රොඩක්ට් එක දෙන්න පුළුවන්. සර්ට මාසෙකට පොඩි ගාණක් වේදම් කරන්න තියෙන සර්. සර් කැමතිද මේ ප්‍රොඩක්ට් එකේ ප්‍රයිසින් ගැන දැනගන්න? සර්ට එවන්න උත්තරතුරු ටික. මොනින් කියන්න පුළුවන්ද? පුළුවන්. අන්තිම දේ සර් ෆෝන් එකේ තියන මම දන්නවා විනාඩි 3 තප්පර 30ක් වගේ තියෙන්නේ. සර් දන්නවා සර් මේ සර්විස් එක ගන්න කොච්චරලා යනවද කියලා? නෑ. මම හිතන්නේ සර් තප්පර 10යි. මම සර්ට අපේ පේමන්ට් ලින්ක් එක එවනවා. ඒ පේමන්ට් ලින්ක් එකේ සර් කාඩ් ඩීටේල්ස් සර් එන්ටර් කරපු ගමන් සර්ගේ ප්‍රොඩක්ට් එක අපි ඇක්ටිවේට් කරනවා. සර්ගේ පේමන්ට් එක කන්ෆර්ම් කරන පොඩි දෙයක් කරන්න තියෙන්නේ. සර්ගේ මේ පේමන්ට් එකේ අන්තිමට එන කන්ෆර්මේෂන් එක අපිට WhatsApp කරන්න විතරයි තියෙන්නේ. සර් WhatsApp කළ විනාඩි කිහිපයක් ඇතුළත අපි සර්ගේ සර්විස් එක එස්ටැබ්ලිෂ් කරනවා. සාමාන්‍යයෙන් සර් අපි ගත්තොත් එහෙම මේ සර්විස් එක මාසයක් පාවිච්චි කරන්න සර් සාමාන්‍යයෙන් රුපියල් 7000ක් 8000ක් වීදම් කරා නම් හොඳටම ඇති. සර්ට මම හිතන ඩයලොග් එකේ හොට්ලයින් එකක්වත් හම්බෙන්නේ නැහැ සර් ඒ ගානට. සර්ට මොබිටෙල් එකේ හොට්ලයින් එකක්වත් ඒ ගානට ගන්න බෑ. ඒ හොට්ලයින් එකක් ගත්තසේ හොට්ලයින් වලට WhatsApp උත් නැහැ. right? ඒ දැස මේ වීදම් කරන රුපියල් 6000 7000 ඊටම් පොඩි ගාන. මේක එච්චර ගානක් වෙලා තියෙන්නේ සර් US ඩොලර් එක මේ වෙලාවේ වැඩි වෙලා තියෙන ඉඳ US ඩොලර් එක අඩු වෙච්ච කාලෙක මේ සර්විස් එකේ ෆී එක තව අඩු වෙන්න පුළුවන්. සර්ට අපි පැකේජස් කීපයක් එවන්නම් සර්. ඉක්මනට WhatsApp එකට මාස 3 මාස 6 අවුරුද්දට ගන්නවා නම් සර්ට ගාන අඩු වෙන්න පුළුවන්. අපි එන සර්ට පැකේජස් 3 මෙවන්නම්. ඒත් එක්ක මේවට අදාළ ලින්ක්ස් ටික එවන්නම්. සර්ට වැඩි හිතන්න දෙයක් නැහැ. සර්ට තියෙන්නේ ඒ ලින්ක්ස් වලින් කැමති එකක් තෝරගන්න. සර් මම ෆෝන් එකේ තියන තව තප්පරේ තියෙන එක දෙයක් අහන්නද? සර් කැමති නේද එක ලින්ක් එකක් ක්ලික් කරන්න මේ කැමේ. එක ලින්ක් එකක් ක්ලික් කරන්න. ඉන්ෆර්මේෂන් ටික එවන්න මම බලන්න. බොහොම ස්තුතියි සර්. මම එක දෙයක් කියන්න සර් ෆෝන් එකේ තියන්න කලින්. අද මේ ආපු කෝල් එක තමයි සර්ට ජීවිතේ ආපු වැදගත්ම කෝල් එක. මේ දවසේ ඉඳන් ඊළඟ දවස් 3 ඇතුළත සර්ගේ පළවෙනි ක්ලික් එක තමයි සර්ගේ ජීවිතේ ගත්ත හොඳම ඩිසිෂන් එක ඊටාම අඩුම කාලයකින්. thank you very much sir. Thank you. අපි නැවත හමු වෙමු. හරි. දැන් ඕගොල්ලෝ කියයි මෙයා දැන් රඟපානවනේ. දැන් මෙයා මේ මම කියන හින්දා ගත්තනේ කියලා. right? හැබැයි මම හිතනවා ඕගොල්ලොන්ට ගත්තේ නෑ. තාම මේ ෆලෝ අප් එකක් කරන්න තියෙනවා. තාම මේ කස්ටමර් අරගෙන නෑ. මම කස්ටමර්ව ගත්ත කියලා මම හිතාගෙන තියෙනවා. ඒක තමයි ඊළඟ වැදගත්ම කාරණේ. ඒ කියන්නේ කස්ටමර් මේක ගත්ත කියන එක අපිට දැනෙන්න ඕනේ. දැන් ටික දවසක් ගියාට පස්සේ මේ කියන්නේ පළවෙනි සේල් එක දෙවෙනි සේල් එක කරද්දි කෝල් එක තියද්දි ඔයාලට ෆීල් වෙනවා. හරි. මෙයා නම් ගන්නවා කියලා. දැන් මෙයා ෆෝන් එක තියද්දි මට ඇත්තටම ෆීල් උනේ නැහැ. මොකද එයාගේ ඉන්ටෙන්ෂන් එක තිබ්බම නැහැ. කොහොම හරි මොගේ මේ පිච් එක කඩනවා. හරිද? එයාගේ ඉන්ටෙන්ෂන් එක තිබ්බේ මේ මම මේක ගන්න ඕනේ නැහැ මට. මම මෙයාගේ පිච් එක කඩන්න ඕනේ. එතකොට මම ඩිසිෂන් එක දැන් කොහොමද දෙන්නේ නැහැ. එතකොට මම ෆේල් නේ. ඒක තමයි කස්ටමර් කෙනෙක්ගේ ඊගෝ එක. ඒ හින්දා තමයි කස්ටමර් කෙනෙක් ඒ වෙලාවේ ගාන ඇහුවත් අපි සමහරක් වෙලාවට ගාන ගැන ලොකු අයිඩියා එකක් දෙන්නේ නැහැ.
අපි කස්ටමර්ට පුළුවන් තරම් අර අන්තිම ස්ටෙප් එක පෙන්වන්න නැතුව තමයි තියන්නේ. එතකොට එයාගේ මැසේජින් කන්වර්සේෂන් එකේ තව දෙයක් කරන්න. මේකට හොඳ වීඩියෝ එකක් කරලා තිබ්බ මනියා. මනියා කරලා තිබ්බ එළවලු කඩේකට මිනිස්සු වෙනවා. ආවහම මේ එළවලු ගන්නවා. එළවලු ගන්නේ නැහැ. ඇත්තටම මේ එළවලු කඩ ආවම මිනිස්සුන්ට කියනවා මේ ඉන්බොක්ස් ප්ලීස් කියලා. ඉන්බොක්ස් ප්ලීස්. ඉන්බොක්ස් ප්ලීස්. ඉන්බොක්ස් ප්ලීස්. ඉන්බොක්ස් ප්ලීස්. මම හිතන්නේ වීඩියෝ එක දැකලා නැත්නම් ඒ වීඩියෝ එක අපි වන්න. හරිද? ඒ මනියාගේ වීඩියෝ එකේ කියනවා ලස්සන මේ මාකටිං පොයින්ට් එකක්. ඒ තමයි අපි Facebook ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාලා ඒකේ කමෙන්ට් දාම මිනිස්සු වන්න දැන් මේ කාර් එක ගන්න කියලා. ඉන්බොක්ස් ප්ලීස් කියලා දානවා. ඒ මොකද්ද කරන්නේ? ඒ කියන්නේ බලනවා ඇත්තටම මේකට රියල් ඉන්ට්‍රස්ට් එකක් තියෙන කට්ටිය කොච්චර ඉන්නවද? ඒක කස්ටමර්ස් ගොඩක් ටාගට් කරන්න ඕනේ නැහැ. එහෙනම් ඉන්බොක්ස් එකේ එන කට්ටිය තමයි කතා කරන්නේ. හැබැයි ලංකාවේ මිනිස්සුන්ට මේක හරි කරදරයක්. දැන් ලංකාවේ කට්ටිය මට නිකන් උදාහරණයක් කියන්නකො මේ කමෙන්ට් එකට ඉන්බොක්ස් ප්ලීස් කියලා දැම්මම මේකට දාන කමෙන්ට් ඒක මම හිතන වාදම හොඳටම ඉන්බොක්ස් දැන් සාමාන්‍යයෙන් මම e-commerce කරා. e-commerce business එකේ මම මගේ පොඩි අතක් තියෙනවා. ඉන්බොක්ස් ගොඩක් කට්ටිය අහන දෙයක් තමයි ඇයි මේ ප්‍රයිස් එක දාන්නේ නැති කියලා. ඇත්තටම කිව්වොත් ඒ එක සීන් එකක් තියෙනවා කමෙන්ට්ස් වැඩිපුර එහෙම කියලා කියනවා කට්ටිය. ප්‍රයිස් එක දාන්න නැති හේතුවකුත් තියෙනවා. හරි. එතකොට දැන් මෙතන කමෙන්ට්ස් වලට වඩා මේක මෙතන ප්‍රයිස් එක කවුරු හරි කිව්වම කමෙන්ට් කරාම ඊට ප්‍රශ්න එක්කෙනා කියනවා නෑ අතන මේක තිබ්බා මේකට වඩා අඩුවට කියලා. ඒකත් ඉතින් ප්‍රශ්නයක්. ඊට අමතරව අපි වැළුවොත් දැන් උදාහරණයක් වශයෙන් මම ඔයාලට කියන්නම් e-commerce කරනකොට අපිට ගොඩක් කම්ප්ලේන්ට්ස් එනවා. ලංකාවේ e-commerce කරන එක ලේසි නෑ. ගොඩක් කම්ප්ලේන්ට්ස් ආවම මට තේරුණ දෙයක් තමයි මොකක් හරි ඩෙලිවරි එක අප්සෙට් නම් කස්ටමර් කෝල් එකක් දීලා කස්ටමර්ට අහගන්න ඕනේ තියෙන්නේ සොරි කියන එක. අපිට කිසි දෙයක් කරන්න දෙයක් නැහැ. අපි කරන්න පුළුවන් දේවල් කරලා ඉවරයි. ඒ වෙලාවේ කස්ටමර්ට අහන්න ඕනේ සොරි කියන එක විතරයි. සොරි කියන එක කිව්වට පස්සේ කස්ටමර් calm down. මට මතකයි එක්ස්පෙරිමන්ට් එකක් කරා සාමාන්‍යයෙන් කස්ටමර් සර්විස් ඩෙස්ක් එකක ඒගොල්ලෝ කස්ටමර්ස්ලා 50ක් ඇවිල්ලා ඒගොල්ලන්ට කම්ප්ලේන් කරනවා. ඊට පස්සේ ඊළඟ ස්ටේජ් එකේ ඒගොල්ලෝ තිබ්බා මිරර් එකක්. කස්ටමර් ඇවිල්ලා තරහින් කම්ප්ලේන් කරනකොට කස්ටමර්ට පේනවා එයාගේ තරහ. මිරර් එකේ පේනවා. ඊට පස්සේ ඒ ස්ටඩි එකේ කන්ක්ලූෂන් එක තමයි ඒ කස්ටමර්ව calm down කරන්න කස්ටමර්ට දෙන්න ඕනේ සිහිය. සිහිය ආව හැටිය කස්ටමර් calm down වෙන. ඒක තමයි මම e-commerce business එකේ මම ඉගෙන ගත්ත දෙයක් ඒක. Inbox please. right. එතකොට දැන් මෙතනින් ඉස්සරහට ඕගොල්ලෝ මේ පොඩි ටෙක්නික්ස් අපි ඉගෙන ගන්න යනවා. ඉතින් ඇත්තටම මම රනුෂාද මෙතන සම්බන්ධ කරගන්නත් හේතුව තේරෙන්න ඕනේ දැන් මේ වෙද්දී ඒ තමයි එයා හොඳ කමියුනිකේටර් කෙනෙක්. right. මම මගේ ජීවිතයේ දැකපු entertaining communicatorsලා 100ක් ඉන්නවා නම් මම හිතන්නේ මගේ ලෝකේ පුරාම මම still මම හිතනවා පළවෙනි 10 ඇතුලේ මගේ ජීවිතේ ඉන්නවා කියලා. right. මුරුන් ගත්ත දැකලා කොහොමද ඒක? දැන් ඒක මාකටිං කියලා මම ඒක හදවතින් කිව්වේ. ඒ කියන්නේ මගේ communication am fail. ඒ කියන්නේ මට යාට තේරුම් කරන්න බැරුව ගියා. ඒක මම අවංකව කියප එකක් කියලා. right. communicate කොච්චර මට communicate කරන්න පුළුවන්ද කිව්වොත් මම සාමාන්‍ය mouse එක හැපත් කියලා තමයි මම communicate. right. ඒක හියුම් එක තේරුණාද කියලා මම දන්නේ නැහැ. but අපිට අවශ්‍යයි මේ ට්‍රේනින් එක ඕගොල්ලන්ගේ ජීවිතයේ දකින most entertaining training එක බවට පත් කරන්න. අන්න ඒහින් තමයි රනුෂ්ව මේකට සම්බන්ධ කරගත්තේ. මොකද ට්‍රේනින් එකක් එන්ටර්ටේන්මන්ට් එකක් නැතුව කරන එක තමයි ලංකාවේ පුරුද්ද. එඩියුකේෂන් කියන එකේ එන්ටර්ටේන්මන්ට් නැතුව කරන එක තමයි ලංකාවේ පුරුද්ද. නමුත් ලෝකේ තියෙනවා concept එකක් edutainment කියලා. ඒ තමයි education කොහොමද entertainment. මං හිතන්නේ රනුෂ් තරම් ඒක ගැන උනන්දු නැහැ කවුරු. රනුෂ් මට අද දවාලේ කතා කරපන් ෆෝන් එකෙන් කතා කරලා අපිට පොඩ්ඩ වෙලාවෙ කතා කරන්න ඕනේ. ඒ ටිකත් මම අහනවා මචං අර මේ ආවර්තාව වගේ එලිමන්ට්ස් අපිට මේ ළමයින්ට පොඩ්ඩක් එන්ටර්ටේන්මන්ට් එකක් දෙන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද කියලා. රයිට්. එතකොට ඕගොල්ලෝගේ මේ මුළු ට්‍රේනින් ප්‍රොසෙස් එකම මේ විදිහට අපි එන්ටර්ටේන්මන්ට් එකතු කරන්න යනවා. නමුත් අද ටිකක් වැඩේ සීරියස් හින්දා අපි පොඩ්ඩක් එන්ටර්ටේන්මන්ට් ලයින් එක කට් කරලා තියෙන්නේ. අපිට මේක හොඳ හයිප් එකකට ගෙනියන්න පුළුවන් හැකියාවක් තියෙන බව හොඳටම ෂුවර්. හැබැයි අද දවසේ අපිට සීරියස් වැඩ ටිකක් තියෙනවා කරන්න. ඒ හින්දා මං ඉක්මනට දෙවෙනි කස්ටමර් බේසස් දෙක ෂණිකව ඉවර කරලා පෙන්නන්න. දැන් පළවෙනි කස්ටමර් බේස් එක තමයි මේක අමාරු. මොකද දන්නවද? මේ +1 නම් එක ලංකාවට විකුණනකොට අමාරුත් දැන් තියෙනවා.
හැබැයි ඔය බලන්න ඩයස්පෝරාට ඒගොල්ලන් හරි ලේසි. ඒ කියන්නේ සෙකන්ඩ් ක්ලාස් එකට. ඇයි මේ ඩයස්පෝරාවේ ඉන්න කට්ටිය ලංකාවේ කට්ටියත් එක්ක මේගොල්ලෝ තමයි ලංකාවේ IDD වැඩිම පාවිච්චි කරන්නේ. මේගොල්ලෝගේ නෑදෑය තමයි IDD වැඩිම පාවිච්චි කරලා ලංකාවේ. නැත්නම් IDD මාකට් එකේ 90% ඉන්න ඩයස්පෝරාවත් එක්ක සම්බන්ධ කට්ටිය. ඉතින් ඩයස්පෝරාවේ කට්ටිය කතා කරන මෙතන ලංකාවේ ඉඳන් පිටරට යන කට්ටියත් එක්ක කතා කරනවා නම් ඒ රටවල ජීවත් වෙන කට්ටිය කතා කරනවා නම් මේ ප්‍රොඩක්ට් එක දුන්න ගමන් ගන්නවා. හිතනකො සමහරක් කට්ටිය තමන්ගේ වයසක අම්මා එක්ක කතා කරන්න මේ රෝමින් වලට එහෙම සෝරි මේ මොනවාද ඒවට කියන්නේ IDD වලට සෑහෙන ගාණක් ගෙවනවා. ඒතකොට එහෙම තියෙද්දි හිතන්න තමන්ගේ අම්මත් එක්ක තමන්ට ඕන වෙලාවක කෝල් එකක් ගන්න පුළුවන් ෆැසිලිටි එකක් තියෙනවනම් අම්මට පුළුවන් නම් පුතාට ඕන වෙලාවක කෝල් එකක් දෙන්න මම හිතන්නේ ඒ තරම් ප්‍රොඩක්ට් එක ඒගොල්ලොන්ට නැහැ. මේක ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් වෙන්න පුළුවන්. රයිට් දැන් සමහරක් මේක එච්චර හොඳ උදාහරණයක් නෙමෙයි. දැන් ගර්ල්ෆ්‍රෙන්ඩ් බොයිෆ්‍රෙන්ඩ් සැකයි. හරිද? ඔව් ඒතර ඔන්ලයින් වෙලාවට තමයි කතා කරන්න වෙන්නේ. දැන් ස්ටක් නේ. දැන් මේ සිටුේෂන් එකට හොඳ දැන් බොයිෆ්‍රෙන්ඩ්ලා හිර වෙනවා මේකෙදි. ඒ කියන්නේ අපිට ඒකට සමව ගන්න බෑ. මම මේක සොලියුෂන් එකක් විතරයි කියන්නේ. ඒ තමයි පිට රටේ ඉන්න බොයිෆ්‍රෙන්ඩ් long distance relationship. මේ දවස්වල ලංකාවේ කොහොමද තියෙනවා. ඉස්සරහ තිබ්බා දැන් හොඳටම තියෙනවා. දැන් පෙට්‍රල් නැති හින්දා long distance තමයි. ඔව් ඒවත් තියෙනවා. හරිද? එතකොට මම මේ කියන්නේ ලංකාවේ දැන් ඔය UK වල නිව්සීලන්ත ගර්ල්ෆ්‍රෙන්ඩ්ලා ඉන්න කට්ටිය බොයිෆ්‍රෙන්ඩ්ලා කට්ටිය ඉන්නවා. දැන් හිතන්නකෝ තමන්ගේ බොයිෆ්‍රෙන්ඩ් කතා කරන්න ඕනේ මේ දැන් මල පැනලා ඉන්නේ බ්‍රේක් අප් වෙනවා කියලා දැන් කියන්න ඕනේ. කියන්න බෑ ඔන්ලයින් නේ. අර ඉන්බොක්ස් එකේ අනිත් එක. ඔන්ලයින් නෑනේ කරන්න දෙයක් නෑ. එතකොට VoIP නම්බර් එකක් තියෙන කෙනාට කිසි ගින්නක් නෑ. ඒවලම කෝල් එකක් ගත්තා. I'm gonna break up. I'm gonna hang up bye කියලා එයාගේ ෆීලින් එක නැති කරගන්න පුළුවන්. ඕකේ මනිත් පැත්ත. බ්‍රේක් අප් එක වෙන්නේ නැති නවත්ත ගන්නත් පුළුවන්. හිතන ඔන්ලයින් එකකින් ඉන්නකොට හිත වෙනස් වෙලා වෙන කෙනෙක්ගේ ගිහිල්ලා ඉවරයි. හැබැයි ඔයාට VoIP තිබ්බනම් ඔයාට පුළුවන් වෙන කෙනෙක් එක යන්න කලින් ඒ විලායෙම ප්‍රශ්න විසඳ ගන්න කතා කරලා. බලන්න මේවා selling points. ඒ කියන්නේ මේක ඩයස්පෝරාවට තමයි හොඳම. තුන්වෙනි මාකට් එකට කතා කරද්දී අනිවාර්යයෙන්ම ලැන්ග්වේජ් ඇබිලිටි එක තියෙන්න ඕනේ. දැන් හිතන්න ඔයගොල්ලෝ ඉංග්‍රීසි දන්නේ නැහැ හැබැයි ඔයගොල්ලෝ දන්නේ ජර්මන් කියලා. මරුනේ. ඒ කියන්නේ ඔයා පට්ට කැන්ඩිඩේට් කෙනෙක් because you can market this to German. අපි හිතමු ඔයා දන්නේ දෙමළ කියලා. ඉතින් අවුලක් නෑ නේද? ඉන්දියාවේ දෙමළ කතා කරන ප්‍රදේශයේ කටට කතා කරනවානේ. නේද? ඔයා ගාව තියෙන හැම ඇබිලිටි එකක්ම හැම ටූල් එකක්ම මේකේ වෙපන් එකක් බවට පත් වෙනවා. ඔයාට ඕන ලැන්ග්වේජ් එකක් මේ වෙලාවේ වෙපන් එකක් විතර යූස් කරන්න පුළුවන්. එහෙනම් ඒ ලැන්ග්වේජ් ඇබිලිටි එකත් එක්ක ඔයාට පුළුවන් අර කිව්ව තුන්වෙනි ලෝකේ තියෙන ලොකුම මාකට් එක. ඒ තමයි ඩයස්පෝරාත් නෙමෙයි, ලෝකලුත් නෙමෙයි, ඉන්ටර්නැෂනල්. අන්න එදාට තමයි ඇත්තටම ඉන්ටර්නැෂනල් යන්නේ. ඉතින් මම හිතනවා මේ සර්විස් එක ඔයාට මේ පොයින්ට්ස් තුන හොඳට තේරෙන්නේ නැති කියලා. මේවට මම වෙනම නෝට්ස් හදලා ඔයගොල්ලන්ට දාන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා සහ අපි මේ ගැන ඉස්සරහට ප්‍රෝග්‍රෑම්ස් කරන්නත් බලාපොරොත්තු වෙමින් ඉන්නේ. රයිට්. ඉතින් මේ සර්විස් එකේ තියෙන ධන එක ගැන විතරයි මම තාම කිව්වේ. ඒ කියන්නේ ෆස්ට් පොයින්ට් එක තමයි +1. බලමු ඊළඟ පොයින්ට් එක මොකක්ද කියලා. මම ආපහු ස්ක්‍රීන් ෂෙයා කරන්න යන්නේ ඔයගොල්ලෝ ડોකියුමන්ට් එක. ඔයගොල්ලෝ පේනවා ඉතින් මේකට අපිට මේ තියෙන කාලයත් ඇත්තටම මදි. මම මේ පුළුවන් තරම් වේගෙන් කරන් යනවා. මම කතා කරන වේගෙ වැඩිද කියලාත් මම සමහරක් වෙලාවට හිතනවා. මොකද කියන්නේ ඒ තරම් දේවල් මේ ප්‍රොඩක්ට් එක ඇතුලේ තියෙනවා. බලන්න බෙනිෆිට්ස් අපි කතා කරනවා මේ 4 කියලා තියෙන එකට හේතුවක් තියෙන එක මම කියන්නම්. හරි. කවුරු වෙලාවෙ අම්මට 0.5ක් කිව්වට 4 කියලා තියෙනවා. රයිට්. බලමු ඇයි කියලා. පළවෙනි එක අපි දැන් මේ එක්ස්ප්ලেইন කරපු පොයින්ට් එක get your own +1 number from a selected list. මේ තමයි පළවෙනි benefit එක. Make calls to USA plus 18 other countries with no IDD cost. කියන IDD cost එකක් නැතුව ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන් මේ call එක චුට්ටක් බලන්න දුලා. රටවල් 18කට. ඒ කියන්නේ ඔයාලට කෙලින්ම ඔයාගේ app එකෙන් ඒ direct number එකට calls ගන්න පුළුවන්. තුන්වෙනි එක get it for your network of family, friends or office. ඔයාලට පුළුවන් අපි ඉස්සර අපිට couple package ආවම අපි දාගන්න ටින් ගාලා. ඇයි calls free? right? දැන් මේක දැන් කවුරු ගියා අපි මටයි මගේ boyfriend එකත් දෙන්නට WhatsApp තියෙනවා. අවුලක් නැහැ නේ. ඉතින් online එකකින් ඉන්න ඕනේ නැහැ නේ. මේක දාගත්තට පස්සේ සාමාන්‍ය phone එකක් ගත්තා වගේ. ඒ වගේම මේ call එකේ quality එක ගැන කතා කරොත් එහෙම මං හිතන්නේ එක call එකක් අරගෙන බලන්න වෙනවා. මොකද මේ calls ඔක්කොම HD quality. right? මෙයා වැඩ කරනවා මොනවටද? lowest signal strength එකට. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ phone එකේ LTE කියන එක විතරක් වැටුණත් මේ call එකට HD quality එක දෙන්න පුළුවන්. ඒක තමයි VoIP වල තියෙන විශේෂම කාරණාව. ලංකාවේ WhatsApp ban කළා, Facebook ban කළා මොනවාර ඉස්සරහට කේස් එකක් වුණා. still මේක ban කරන්න බෑ. ඇයි? මොකද මෙයා browser එක උඩ නෙමෙයි දුවන්නේ, මෙයා දුවන්නේ IP එක උඩ. browsers block කරන්න පුළුවන්. IP block කරන්න ලංකාවේ network down කරන්න. right? මම හිතනවා ඔයාලට හිතන්න පුළුවන් මේකේ තියෙන වැදගත්කම. හතරවෙනි කාරණාව. ඔයාට පුළුවන් මේ network එක ඇතුලේ calls ඔක්කොම free කරගන්න. ඒ කියන්නේ 3යි 4 related. හැබැයි 4 සෑහෙන වැදගත්. ඒ තමයි ඔයාට පුළුවන් මේ calls සම්පූර්ණයෙන්ම free වෙන විදිහට හදාගන්න. හිතන්න
ඇත්තටම අපි සාමාන්‍ය මිනිස්සෙක් ගත්තොත් ලංකාවේ ඇතුළේ ජීවත් වෙන එයා නිතරම කතා කරන්නේ නැහැ. එයා දන්නේ හැමෝටම. ඒකට මම හොඳ උදාහරණයක් කියන්නම්. Facebook එකේ friendsලා 5000ක් ඉන්න කට්ටිය මෙතන ඕන තරම් ඉන්න පුළුවන්. Facebook එකේ friendsලා 1000ක් ඉන්න කට්ටිය ඉන්න පුළුවන්. ඕගොල්ලෝ 1000ත් එක්කම හැමදාම chat කරනවා. මම හිතන්නේ එහෙම chat කරොත් වෙන වැඩක් කරන්න වෙන්නේ නැහැ. يعني chat කරලා ඉන්නේ. එහෙනම් අපි Facebook එකේ chat කරන්නේ ඉතාම සීමිත ප්‍රමාණයක් නම් අපි දවසකට හෝ මාසයකට කෝල් ගන්න සීමිත ප්‍රමාණයක්. ඔයාලට පුළුවන් එයාට හේතු ගන්නවන්න මේ සීමිත ප්‍රමාණයට තමන් මේ ප්‍රොඩක්ට් එක විකුණුවත් ඒ කියන්නේ ඔයාගේ නෙට්වර්ක් එකට මේක විකුණ ගත්තත් ඔයා කමිෂන් එකකුත් ගන්නවා ඊට අමතරව ඔයගොල්ලෝ කෝල්ස් ඔක්කොම ෆ්‍රී වෙනවා. අම්මට පිරමිඩ්ද නෑ පිරමිඩ් නෙවෙයි. මේ මෙහෙම ගුවාම මචං පිරමිඩ් කියලා හිතෙන්නේ. ඇයි? Because it looks like a schema. ඒක පේන නිකන් පිරමිඩ් එකක් වගේ. ඇයි? මම ප්‍රොඩක්ට් එකක් දෙනවා අන්න ෆ්‍රිජ් ලයිට් වගේ සීන් එකක් එන්නේ. එහෙමම ඔයගොල්ලෝ මෙතන නෑ. Because you get a proper service. ඔයාලට හම්බෙන්නේ ටෙලිෆෝන් නෙට්වර්ක් එකක්. right? ඔයාලට සර්විස් එකක් හම්බ වෙනවා. ඒ සර්විස් එක හැමෝටම දෙන්න එකම ප්‍රයිස් එකට. now it's not a pyramid. මොකද පිරමිඩ් වල කරන්නේ උඩ ඉන්න ක්ලස්ටර්ස් වලට වැඩි වාසි යට ඉන්න ක්ලස්ටර්ස් වලට අඩු වාසි. මේක එහෙම එක නෑ. this is equal distribution. හැමෝටම දෙන්න තියෙන්නේ එකම ප්‍රොඩක්ට් එක එකම ප්‍රයිස් එකට. අපේ ඉන්ටර්නල් කට්ටියට විතරයි එහෙම lower price එකක් අපි මේන්ටේන් කරන්නේ because මොකද එහෙම නැත්නම් ඒගොල්ලෝ අපේ අය වෙන්නේ නැහැනේ. දැන් පිටායට අපි දෙන්නේ එක ප්‍රයිස් එකක්. ඕගොල්ලන්ට කිසිම අයිතියක් නැහැ මාකප් කරන්න. very important. කියන්නේ කිසිම කෙනෙක්ට බෑ මේක මාකප් කරන්න. ඇයි බැරි? because they are paying through a payment link. දැන් කවුරුද ගියා අනේ ඉතින් බැංකුවට ගෙවන්න කැමති එච්චර කරදරයක් අපි ගන්න අවශ්‍ය නැහැ. මොකද හේතුව බැංකුව වලට ගෙවන්න ඕන කට්ටිය ඔන්ලයින් පේමන්ට් එකක් කරන්න බැරි කට්ටිය ඔබ හිතනවාද මේ වගේ VoIP සර්විස් එකක් යූස් කරන්න තරම් අප්ඩේටඩ් කියලා. අපි ඒකට වෙනම වැඩ කරනවා. කියන්නේ VoIP පාවිච්චි කරන එක ගැන අපි ප්‍රෝග්‍රෑම්ස් කරනවා. ඒකෙන් සමහරක් විට අර දන්නේ නැති කට්ටිය දැනුවත් වෙයි. හැබැයි දැනටමත් ඔන්ලයින් පේමන්ට් එකක් කරන්න දන්නේ නැති කෙනෙක් මං හිතන්නේ මේක මිලදී ගන්නත් බෑ මේක විකුණන්නත් බෑ. හරි. හතරේ දෙවෙනි එක තමයි මේ නෙට්වර්ක් එක ඇතුළෙම ඔයාගේ වීඩියෝ කොන්ෆරන්සින් එක ෆ්‍රී හම්බ වෙනවා. ඒ කියන්නේ ලංකාවේ දැන් ඔය ළමයි 10ට 15ට ටියුෂන් කරලා සර්ලා හැමෝටම එයාගේ Zoom account එක මේකත් එක්ක ෆ්‍රී හම්බ වෙනවා වගේ තමයි. ඒ කියන්නේ පාටිසිපන්ට්ස් 100ක් සම්බන්ධ කරගන්න පුළුවන් Zoom account එකක් මේක ඇතුළේ ඉන්බිල්ට් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට VoIP හම්බ වෙනවත් එක්කම ඔයාලට හම්බ වෙනවා වීඩියෝ කොන්ෆරන්සින් සොලියුෂන් එකක ඇතුළේ. ඒ හින්දා මේ හතර දෙපාරක් රිපීට් කරේ. ඒ කියන්නේ මෙයා නෙට්වර්ක් එක ඇතුලේ කෝලින් ෆ්‍රී කරගන්නවත් එක්කම එයාගේ බිස්නස් එකට සම්බන්ධ සමහරක් වෙලාවට මීටින්ග්ස් එයාගේ තියෙන කමියුනිටි ඒ කියන්නේ ඇත්තටම කියනවා එයාගේ මුළු නෙට්වර්ක් එකම ෆ්‍රී කරගත්තා හා සමානයි. පැහැදිලි මං කියන්නේ ගෙදර හැමෝටම එකපාර වෙනදට ගන්න ඩිරෙක්ට් කෝල්. දැන් පවුලේ කට්ටියටම කොන්ෆරන්ස් කෝල් දාන්න ඕනේ නැහැ. කෙලින්ම වීඩියෝ කොන්ෆරන්ස් එකක් දාන්න බලන්න රුපියලක් වත් වේදන් කරන්න නැතුව. ගෙදර ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක කොහොමද තියෙනවා VoIP පාවිච්චි කරත් නැතත්. right මං හිතන්නේ දැන් ඕගොල්ලෝ මේ ප්‍රොඩක්ට් එකේ වටිනාකම තේරෙනවා ඇති කියලා මං හිතනවා. යට තියෙනවා ටැග්ලයින් එක. මේ මොනවා කරන්නවත් SIM එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ ෆෝන් එකේ දැනට තියෙන SIM එකම නැහැ කියන්නකො. SIM එක ගලවලා දාලා තියෙන හැබැයි ෆෝන් එක Wi-Fi වලින් දුවන්න පුළුවන්. Wi-Fi වලින් දුවන ෆෝන් එකක් ඇතුලේ කෝල් එකක් ගන්න පුළුවන් ෆැසිලිටි එකක් මෙයා නිර්මාණය කරනවා. ඊට වඩා තව මොනවද රණුස් අපි දෙන්න ඕනේ? This is the best ever service a communication provider can provide. right unfortunately ලංකාවේ මේක ප්‍රොමෝට් කරන්න එහෙම නැත්නම් මේකට සපෝට් එකක් දෙන්න එහෙම ලොකු මම හිතන්නේ නොලෙජ් බැංක් එකක් ලංකාව ඇතුලේ නැහැ. අපි එහෙනම් මේක පොඩ ලංකාව ඇතුලෙන් එතනින් එළියට ගියන්න ප්ලෑන් කරන් ඉන්නවා. මොකද ලංකාව ඇතුලේ මේක මාකට් කරන එක හොඳයි වගේම තමයි ලංකාවෙන් එළියට මේක මාකට් කරනකොට අපිට හම්බෙන බෙනිෆිට්ස් වැඩි. ඒ කියන්නේ as a company මේක මගේ honest opinion එක as a company අපි කැමතියි ඕගොල්ලෝ local sales වලට වඩා international sales වල move වෙනවා. මොකද local sales ඒක මෙහෙම දෙයක්. අපි දැන් ලේසි දේ දුන්නාම ටක් ගාලා ගන්නවනේ රනුස්. මම කියන්නේ ලේසි දේ ටක් ගාලා ගන්න එපා. පුළුවන් නම් ලේසි දේ ගන්න ගමන් ටිකක් ලොකු දේවල් ටාගට් කරන්න. මොකද ඔයා වැඩි රිස්ක් එකක් ගන්නකොට ඒ කියන්නේ වැඩි කට්ටක් කනවා නම් ඔයාට වැඩි මාකට් පොටෙන්ෂල් එකක් වැඩි ප්‍රතිලාභයක් තමයි හම්බෙන්නේ. ලේසි දේවල් කරොත් ඔයාට ඒ ප්‍රතිලාභයම ගන්න වැඩ ගොඩක් කරන්න සිද්ධ වෙනවා. රයිට් ඒක ලංකාවේ සේල්ස් 100ක් කරද්දි ඊට වඩා හොඳ කමිෂන් එකක් හම්බ වෙනවා පිටට කරද්දී. ඒ කමිෂන් එකේ නම්බර එක වෙනසක් නැහැ. හැබැයි ඒකෙදි හම්බෙන ප්‍රතිලාභය අපිට හම්බෙන්නේ වෙන විදිහකට. ඒ තමයි US ඩොලර්ස් වලින් තමයි එතනදී earn කරන්නේ. ලංකාවේ උද්දමනය කියන්නේ කොච්චර ඉහළට ගියත් ඔයා earn කරන්නේ US ඩොලර්ස් වලින්. මම කියන්නේ foreign sales. ඒතර foreign sales එක US ඩොලර්ස් වලින් කරනකොට යාට පුළුවන් ඕන US ඩොලර්ස් එක දැන් තියලා පස්සේ ගන්න. ඒක උණ්ඩියල් නෙමෙයිනේ.
ඒතකොට ඒක ඉලීගල් ප්‍රොබ්ලම් එකකුත් නෑ. ඔයාට පුළුවන් ඒ සල්ලි පස්සේ ඔයාට රිට්‍රීව් කරගන්න. නමුත් මම කියනවා ඩයස්පෝරා මාකට් එක එහෙම නැත්නම් ඔය කියන ඉන්ටර්නැෂනල් මාකට් එක කියන දෙක ඕගොල්ලන්ට ග්‍රාෆ් කරගන්න නම් ඔයාගේ ලෝකල් මාකට් එක ඔයා ට්‍රේන් වෙන්න ඕනේ. ඒ කියන්නේ අඩුම තරමේ ලංකාවේ ඉන්න කිහිප දෙනෙක්ට මේ සේල් එක කරලා බලන්න ඕනේ. මම තනියෙන් කතා කරලා තමයි මගේ පළවෙනි සේල් 100 කරේ. ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එක ලංකාවට ආවට පස්සේ මගේ first 100 products I had talked to them individually. මම කිව්වා සර් මේක ගන්නවා. මේක ගන්න. ඔයාලට මේකෙන් මේ දේ කරන්න පුළුවන්. ගත්තට සමහරක් අයට තේරෙන්නේ මේ වගේ ප්‍රෝග්‍රෑම් කරලා කියන්න බෑනේ. ටික දවසක් ගියාට පස්සේ ඒගොල්ලෝ බලන ෂා මේක මරු වැඩක්. මගේ WhatsApp එක දැන් +1. මට දැන් ඩිරෙක්ට් කෝල් එකක් ගන්න පුළුවන්. චිත්‍රා සෝමපාල එවලෙම කෝල් එකක් ගත්තා එයාගේ මේ ස්විස් වල මේකද ස්වීඩන් වල ඉන්න යාළුවෙක්ට. රයිට්. මේක හරි ලස්සන දෙයක්. රයිට්. එතකොට මේකෙන් අපිට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. දැන් මට හොඳට මතකයි මනෝජ් සෝලංකාරච්චි අපේ කමෙන්ට්ස් කරන සර් මේ අපේ ඉන්ස්ටිටියුට් එකේ එයාට මේ සර්විස් එක දුන්න ගමන් එයා කිව්වේ මට පුළුවන් දැන් මම දන්න පිටරටවල ළමයින්ට කතා කරන්න. දැන් මොකද සෝලාට ගොඩාක් ළමයි කතා කරනවා එක එක රටවල් වලින්. හැබැයි ඒගොල්ලන්ට සර්ට අවශ්‍ය වෙච්ච ගමන් කෝල් එකක් ගන්න බෑ. ඇයි? ඒගොල්ලෝ ඔන්ලයින් ඉන්න ඕනේ. මැසේජ් එකක් දාලා බලන්න ඕනේ. දැන් මේ සර්විස් එකත් එක්ක අර පිටරටින් ළමයි හැමෝම කතා කරන්න පුළුවන්. මේ බෙනිෆිට්ස් මේ ඇවිල්ලා යූසර් කේසස්. රයිට්. මේවෙන් ඕල්ට ඉගෙන ගන්න පුළුවන්. අපි පොඩ්ඩක් ඉස්සරහට යමු. බලන්න මේක ස්ටෙප්ස් 3කින් කොට දාන්න පුළුවන් වැඩක්. මොකද්ද? අංක 1 සබ්ස්ක්‍රිප්ෂන් එක ගන්න ඕනේ. 2 US නම්බර් එක Tamanටම සිලෙක්ට් කරගන්න පුළුවන් අපේ ඒජන්ට් එක්ක කනෙක්ට් වෙලා. 3 වෙනි එක start making calls. very simple. ඒ කියන්නේ මේක ස්ටෙප්ස් 3කින් කොට යන්න පුළුවන්. ඕනම කෙනෙක්ට ස්ටෙප්ස් 3කින් මේ සර්විස් එක එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. මම හිතන්නේ ඒක තමයි එක්ස්ප්ලেইন කරන්න තරම් දෙයක් ඉතුරු වෙලත් නැහැ. මේ තියෙන අපේ කම්පැනි ක්‍රෙඩෙන්ෂියල්ස් මම මේ ගැනත් කිව්වා ඕගොල්ලන්ට අපේ ඔෆිෂියල් ඉන්ෆර්මේෂන් ටික අපි ෂෙයා කරනවා. ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ ඔෆිෂියල් ඉන්ෆර්මේෂන් අපිත් එක්ක ෂෙයා කරගත්තට පස්සේ ඒ කියන්නේ අපිට මේ වෙදී NIC ඩීටේල්ස් එපු කටින ඒ කියන්නේ ඒගොල්ලෝ අපිව ට්‍රස්ට් කරලා තියෙනවා. ඒගොල්ලෝ අපිත් එක්ක වැඩ කරන්න සූදානම්ෙන් ඉන්නවා. එහෙනම් අපි තීරණය කළා තියෙනවා ඕගොල්ලන්ට අපේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් ඉන්ෆර්මේෂන් සහ අපේ කම්පැනි සම්මා රිලේටඩ් ડોකියුමන්ට්ස් එවන්න. මොකද මෙතන ඉන්න පුළුවන් ස්පෑමර්ස්ලා රයිට් අපි දන්නේ නැහැ මං කියන්නේ මේ මීටින් එක ඇතුලේ ඒ හින්දා අපේ වගකීමක් සහිත තොරතුරු මං හිතනවා පිටට දෙන එක හොඳ නැහැ කියලා. ඒතකොට අපේ මාකටිං මැටීරියල් ඔයගොල්ලෝ දකින්න නැති අපි ලින්ක්ස් දෙකක් විතරයි තාම එවලා තියෙන. සමහර PDFs අපි එව්වේ නැහැ. මොකද මේ PDFs එවන්නේ අපිත් එක්ක සම්බන්ධ වෙන කට්ටියත් එක්ක විතරයි. මොකද එහෙම නැත්නම් අපිට මේ හොඳ කමියුනිටි එකක් එහෙම නැත්නම් ක්වොලිටි කමියුනිටි එකක් අපිට හදාගන්න අපහසු වෙන්න පුළුවන්. එහෙනම් මං හිතනවා මේ ප්‍රොඩක්ට් එක ගැන ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ආවා. ඊළඟට අපිට තියෙන්නේ මේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරන විදිහ ගැන අයිඩියා එකක් ගන්න. ඒකට අපි ප්‍රැක්ටිකල් සෙටප් එකක් මම රෙඩි කරලා තියෙනවා. හැබැයි ඒක අපේ අවසාන පොයින්ට් එක අද දවසේ. ඒකට අපිට තව චුට්ටක් වෙලා තියෙනවා. මම කැමති දැන් තුන්වෙනි දවසේ ඕගොල්ලෝගේ හඬ අවදි කරන්න ඉඩ දෙන්න. මොකද මම දන්නවා මේ ගැන අවධානයක් තියෙන කට්ටිය තමයි මේ මීටින් එකේ අද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. අපි පළවෙනි දවසේ කරා වගේ මේ Zoom phone product එක ගැන ඕගොල්ලෝගේ මොකක්ද පර්සනල් ඔපිනියන් එක අපි දැන් මේ කතා කරපු එක්ස්ප්ලනේෂන් එක ගැන පර්සනල් ඔපිනියන් එක මම කැමතියි ඕගොල්ලෝ කතා කරලා කියනවා නම් මම ඕගොල්ලන්ට ඔප්ෂන් එක දෙනවා කැමති කෙනෙක්ට මයික් එක ඔන් කරගන්න මෙතනින් ඉස්සරහට එක්කෙනෙක් කතා කරද්දී අනිත් එක්කෙනා කතා කරන්න එපා අනිත් හැම වෙලාවකම මියුට් කරලා තියන්න. Yeah, I'd like to share my opinion and it's a really good idea and really hoping to introduce it to Sri Lanka and let's see where we can take this. Right, what's your name? Actually, I couldn't hear your name. Anuka, sir. Anuka, oh right, my student. Okay, Anuka, Yes, yes. I think you would have got all the ideas, right? I mean, behind the product. Yes, sir. Right. Thank you very much, Anuka. අපිත් එක්ක ඊළඟට සම්බන්ධ වෙන්නේ කවුද? මේ මට දැනුණ විදිහට මේ ප්‍රොඩක්ට් එක මන් දන්නා විදිහට මේ ශ්‍රී ලංකාවේ ඉන්නවා ගොඩක් ටුවරිස්ට් ගයිඩ්ස්ලා. ඒගොල්ලන්ට මේ ප්‍රොඩක්ට් එක ඉන්ට්‍රොඩියුස් කරොත් ලොකු අපිට මේ හෝප් එකක් ගන්න පුළුවන් වෙයි. ඒගොල්ලෝ ඉන්ටරැක්ට් කරන්නේ ගොඩක් වෙලාවට පිටරට කට්ටියත් එක්කනේ. ඒක නිසා මේක ඒගොල්ලන්ට ගොඩක් යූස්ෆුල් වෙයි. Thanks a lot. මේක ඇවිල්ලා මම හිතන අපේ second stage එකේ තිබ්බ plan එකක්, right? ඒ තමයි tourist agents ලට කොහොමද අපි මේක මාකට් කරන්න කියලා, right? අපි දැනටමත් මේ වැඩේ ඉම්ප්ලිමන්ට් කරමින් ඉන්න ගමන් මම හිතනවා ඒක සතුටට කාරණයක් වෙයි කියලා. ඒ තමයි අපි දැනට කතා කරමින් යන හොටෙල් චේන්ස් එක. මොකද මේ හොටෙල් චේන්ස් එක තමයි ගොඩක් කට්ටිය සම්බන්ධ වෙන්නේ මේ වෙලාවේ මේ ටුවරිස්ට් ගයිඩ්ස් ලට මේ වෙලාවේ ඇත්තටම කියනවා නම් මොකද්ද? ඉන්කම් එක අඩුයි. මේ ටුවරිස්ට් ගයිඩ්ස් ලට පුළුවන් මේ වගේ සර්විස් එකක් යූස් කරලා ඒගොල්ලෝගේ දැනට තියෙන ඉන්වෙස්ට්මන්ට් එක පාවිච්චි කරලා
ඒගොල්ලෝගේ නැති වෙච්ච කස්ටමර් බේස් එකට ඩිරෙක්ට්ලි කෝල් එකක් දීලා කනෙක්ට් වෙන්න. එහෙනම් අපි බැලුවා අපිට කොහෙන්ද ටුවරිස්ට් ගයිඩ්ස්ලා වැඩියෙන්ම සම්බන්ධ කරගන්න පුළුවන් කියලා. එහෙනම් ටුවරිස්ට් ලොකේෂන්ස් වල තියෙන ප්‍රොපර් හොටෙල් චේන්ස් වල තමයි මේගොල්ලන්ට වැඩිම කන්ටැක්ට්ස් තියෙන්නේ. දැන් මං හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මම පළවෙනිම මීටින් එක හික්කඩු ඉඳන් කරේ ඇයි කියලා. දැන් මාටුනාද මන්ද මම අර පළවෙනි දවසේ හංගන්න ගිහපු හෝටලේ නම කමන්නේ ඒක අපිට එච්චර ප්‍රශ්නයක් නැහැ. right ඉතින් thanks a lot මොකද මේ first inauguration එකේදීම අපේ ඇතුලේ මේ product එක ගැන අහන කෙනෙක්ට විතරක් මේක තේරෙනවා කියන්නේ. ඒ කියන්නේ මෙහෙම point එකක් කරන්න පුළුවන් කියන්නේ that I think we already are in a winning position. Thanks a lot. ඊළඟට අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ I think he understood the assignment. Exactly. මොකද මේ කතා කරන්න බය වුණොත් මං හිතන්නේ මේ බිස්නස් එක කරන්න අමාරුයි. මේ සේල්ස් කරන්න වාට බය නැතුව කතා කරන්න පුළුවන් වෙන්නම ඕනේ. ඒ හින්දා අද ලැජ්ජ වෙන්න එපා. අද ලැජ්ජුනොත් හෙටවා කරන සේල්ස් ගාන අඩු වෙයි. ඒතර අපි දෙන්නයිද වැඩේ තේරලා තියෙන්නේ. අපේ ඔපිනියන් එක දෙන්න. ඔව් ඔපිනියන්. ඒ කියන්නේ දැන් ඕගොල්ලන්ට හිතෙනවා නම් මේ ඔව් ඒ කියන්නේ මේ ප්‍රොඩක්ට් එක මේ තේරෙන්නේ නැහැ මොන මගුලක්ද මේ කියන්නේ. ඒකට තමයි මේ කතා කරන්න අවස්ථාව දෙන්නේ. අපිට මේක තේරුනේ නැහැ. නැත්නම් මේ ප්‍රොඩක්ට් එක තේරුමන්නේ නැහැ. ඇත්තට වීලක් වා කරන්න කියලා හිතනවා නම් යා ඕකේ. අපේ නෙගටිව් පොයින්ට්ස් අපි අපිට වැදගත් එක සෙලින් පොයින්ට් එක. මම ඔයගොල්ලන්ට තව ඔප්ෂන් එකක් දෙන්නම්. ඒ තමයි ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ chat එකේ මේකට අදාළව ඕගොල්ලන්ට ගැටලු තියෙනවා නම් ටයිප් කරන්න. එතකොට ඒකට අදාළව අපිට කතා කරන්න පුළුවන්. මොකද මම හිතනවා මේ වෙලාව නාස්ති කරන එක අපරාධ මේ කමියුනිකේෂන් ප්‍රොසෙස් එක වෙන්න තු ඉන්නේ හැම තප්පරයක්ම අපරාධ කියලා මට හිතෙනවා. right? එහෙනම් chat එක ඕපන් කරලා තියෙන්නේ හැමෝටම. ඕගොල්ලන්ට පුළුවන් chat කරන්න එතන. ප්‍රශ්න තියෙන කටට අහන්න පුළුවන්. ලැප්ටොප් එකේ හරි නැති වෙනවා. very good. number 3. මම හසිත මේ මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා මං අහන්නද? අහන්න. ඔව් මේ පැකේජස් එකේ අර දැන් Zoom පැකේජස් එකක් එතකොට එනවද පාටිසිපන්ට් 100ක්? අනිවාර්යෙන් පාටිසිපන්ට් 100ක Zoom පැකේජ් එකක් මේක ඇතුලේ ඉන්බිල්ට් එනවා. ඒ කියන්නේ අපිට මේක අර ක්ලාස් කරන කට්ටියට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න පුළුවන් එහෙම වුණොත් අනිවාර්යෙන් මේ කියන්නේ ළමයි 100 අඩුවෙන් පන්ති කරන ඕනම කෙනෙක්ට මේක වැලියු ඇඩඩ් සර්විස් එකක් විදිහට දෙන්න පුළුවන්. මොකද ඒගොල්ලන්ගේ ක්ලාස් වලට අමතරව කෝල් ගන්නේ වටයි දෙකටම පාවිච්චි කරන්න පුළුවන් එතකොට හරියට මේක වැලියු ඇඩිෂන් එකක් එතකොට. ඒ කියන්නේ මේක ඇතුලේ තියෙන වැලියු ඇඩිෂන් එක තමයි Zoom එක. හරි. එහෙම වුණොත් මගේ ඒ ගැන පොඩි අයිඩියා එකක් තියෙනවා මට. ඒ කට්ටිය පොඩ්ඩක් ටාගට් කරලා බිස්නස් එක කරන්න පුළුවන් වෙයි කියලා මං හිතනවා. එහෙමයි. හරි. හරි. දැන් ඔයාලට පේනවා ඇති මේ අපි කතා කරන එක ඇතුලේ එක අලුත් කෙනෙක් කතා කරද්දී අපිට අලුත් අයිඩියා එකක් එනවා. මේක තමයි මම මේ ඔයගොල්ලෝ උනන්දු කරලා මේ කටවහන් ඉන්න කට්ටිය කටාරින්න හදන්නේ. බලන්න එක අයිඩියා එකක් ආවා මොකද්ද? අපි කොහොමද ටුවරිස්ට් රට. ඉතින් එකම දුක තියෙන්නේ අපි එක දැන්නම හිතපු එක. දෙවෙනි එක ඒක මාවලස් අයිඩියා එකක්. මොකද අපි මම හිතන අපි එතන පොඩ්ඩක් අපි ඇත්තටම ක්‍රියේටිව් මදි මචං. ඇයි? අපි මචං හිතාගෙන හිටියේ දැන් අපි මේ කතා ඇතුලේ එක එක අය කතා කරනකොට මේ කතා ඇතුලේ එක එක අය කතා කරනකොට අලුත් අයිඩියාස් එනවනේ. මම පැහැදිලිවම කිව්වා අපි පළවෙනි අයිඩියා එකක් ආවා ටුවරිස්ට් ගැන. ඒතකොට ඒක අපි කලින් ඉම්ප්ලිමන්ට් කරපු එකක්. හැබැයි මේ දෙවෙනි අයිඩියා එක අපිට උනත් ලොකුවට තේරුනේ නෑ. ඇයි තේරුන්නේ නැත්තේ කියන්නකෝ. අපි ලංකාවේ Zoom ISP solution providers විදිහට අපි මේ Zoom sales කියන එක දැන් අවුරුදු 1.5ක් තිස්සේ කරගෙන යනවා ටීචර්ස්ලාට. කාටද? ඔන්ලයින් කරන ටීචර්ස්ලාට. දැන් Zoom phone එක මෙහෙට ආවට පස්සේ අපික Zoom phone එක විදිහට තමයි මාකට් කරන්න පටන් ගත්තේ. හැබැයි දැන් මේ හසිත නේද මේ වගේ නම කිව්වේ? ඔව් හසිත කියපු අයිඩියා එක මේ ප්‍රොඩක්ට් එක ගැන හොඳටම දන්න මටයි මගේ ටීම් එකට අමතක වුණා. ඇයි අපිට බැරි වුණේ අපේ මේ ඉන්න ටීචර්ස් ලගේ බේස් එකට මේ ප්‍රොඩක්ට් එක මාකට් කරන්න. මම හසිත thanks a lot. හෙට ඕගොල්ලන්ට එවන පළවෙනි බේස් එක තමයි ඕගොල්ලන්ට හම්බෙන ලොකුම බේස් එක. I'm going to send you the database of more than 1000 online tuition guys because ඒක තමයි අපිට තියෙන easiest access base එක. මම ඕගොල්ලන්ට කිව්වා අපේ පරණ මීටින් එකකදී ඒ තමයි ලංකාවට පළවෙනිටම paid online platform එකක් ගෙනාවේ අපි. එනදී අපි ගාව තරම් online teachers වෙන කාගාවද ඉන්නේ? ඒ හින්දා ඕගොල්ලන්ට මම හෙට උදෙන් මෙවනවා ලංකාවේ online teachers ලගේ database එක. ඕගොල්ලොත් දන්න කට්ටිය ඇති Facebook එකේ මම හිතන්නේ අතොරක් නැතුව ඉන්නවා online teachers ලා. ඇයිද ඒගොල්ලෝ කොහොමත් phone number එක දානවනේ contact කරන්න කියලා. එයාට උදේ පාන්දර US number එකකින් call එකක් එද්දී ඉතින් පොඩ්ඩක් සලිත වෙනවා. අනිවාර්යෙන් මේගොල්ලෝ මේක රෙස්පොන්ඩ් කරනවා. ඒගොල්ලොත් කැමති ඒගොල්ලන්ගේ මාකටිං හදාගන්න. ඒගොල්ලෝ කැමති මේ US number එකක් ඒගොල්ලන්ගේ leaflet එකේ දාගන්න. ඉතින් අපි මාකට් කරමු. Thanks a lot හසිත. That's the best idea of the day. Thanks a lot. Shall we give him a round of applause? Please. අඩුම තරමේ අපේ කට්ටිය හරි පොඩ්ඩක් එයාව ඉන්ස්පයර් කරන්න ඕනේ because මට ඇත්තටම සතුටුයි. Do we have more voices coming up?
බලමු ඊට පස්සේ අපිට ඒක සම්බන්ධ වෙන කවුද අලුත් අයිඩියා එකක්ද එහෙම නැත්නම් එයාට ප්‍රශ්නයක්ද තියෙන්නේ කියලා බයන්න එපා. ඔයගොල්ලෝ කටහඬ විතරයි ඇහෙන්නේ. කතා කරන්න බය වෙන්න එපා. මට තව අයිඩියා එකක් තියෙනවා මේ දැන් ඕනම පවුලක් ඕනම රිලේෂන් එකක් ගත්තම හැම පවුලකම වගේ එක්කෙනෙක් හරි අඩුම ගානේ පිට රටක ඉන්නවා. එහෙම නැති වුණත් දැන් පිට රටකට යන්න තමයි ඉන්නේ ශ්‍රී ලංකාවේ තියෙන ඉකොනොමික් ක්‍රයිසිස් එක. අන්න ඒ කට්ටියගේ පවුල් වලට ටාගට් කරලා අපිට මේක මේ හොඳ සෙල් කරන්නත් පුළුවන් ඒ අයුරින්. ඒක ඇත්ත. ඒකත් හොඳ අයිඩියා එකක්. ඒක මම හිතන්නේ අපි දැනටමත් ප්ලෑන් කරපු එකෙන් දැන් ඔයාලට දැන් තේරෙනවා ඇති මේක හරි තියරිටිකල්. දැන් ඔය කියන අපි මේ කතා කරනවා නේද එක එක කස්ටමර් බේසස්. ඒ තමයි අපේ කස්ටමර් ඩේටාබේසස්. එහෙනම් අපි අපේ මේ බිස්නස් එකේ ඩේටාබේසස් වල හදලා දිනවා හයිරාකි එකක්. ඒකයි මම කිව්වේ මේක තේරුම් ගත්තට පස්සේ මේක කරන්න හරිය ලේසි කියලා. අපි කස්ටමර් බේස් වල හයිරාකියක් හදලා තියෙනවා අපේ රීචබිලිටි එක වැඩි වෙන විදිහට සහ අපේ කස්ටමර්ස්ලා එන්න වැඩි වෙන විදිහට. ඒතර ඕගොල්ලන්ට අපි දෙන ඩේටාබේසස් එන්නේ ඒ පිළිවෙලට. වැදගත්ම කාරණාව තමයි අපි ඩේටාබේස් එකක් ඕගොල්ලන්ට දෙනකොට පොඩි ස්ට්‍රැටජිස් ටිකක් යූස් කරනවා. උදාහරණයක් වශයෙන් අපි ඩේටාබේස් එකක් ගත්තාම මේ ඩේටාබේස් එක කඩනවා සමාන ගානකට එදාට වැඩ කරන ඒජන්ට්ස්ලා අනුව. මම එක්සැම්පල් එකක් කියන්නම් මේක හරිම සිම්පල් මැතමැටිකල් කන්සෙප්ට්. ඒ කියන්නේ 1 2 3 එකතු කරන්න පුළුවන් එකකට මේක තේරෙනවා. අපි හිතමු හෙට කියන දවසේ අපි හෙට ගැන හිතමුකෝ. හෙට ඉන්නවලු අද ට්‍රේනින් එකට ඇවිල්ලා වැඩේට එන්රෝල් වෙච්ච අපි හිතමු 10 දෙනෙක්. මේ හරි පොඩි ඉලක්කමක් කියන්නේ තේරුම් ගන්න. හරිද? හෙට ඉන්න ගාන මම මෙතන නොකිය ඉන්නම්. මොකද අපේ ඉන්දියන් ටීම් එක ආවම මම හිතන්නේ ඉලක්කම සෑහෙන වැඩි වෙනවා. නමුත් ලංකාවේ අපි හිතමුකෝ මේ ගැන තේරුම් ගන්න 10 දෙනෙක් හිටියා කියලා. මේ 10 දෙනාට මංගාව තියනවලු ඔන්ලයින් ටීචර්ස්ලාගේ නම්බර්ස් 500ක්. එක්සැම්පල්. අපි හිතමු මංගාව තියෙන තව අඩුවෙන් 100යි කියලා. ඒ 100 අපි සමාන කොටස් 10කට බෙදෙනවා. රයිට්? ඒතකොට එක්කිනෙට හම්බෙන්නේ නම්බර්ස් 10යි. එයාට හම්බෙන්නේ නම්බර්ස් 10 අනිත් එකට හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ උඩ පොඩි ලක් සීන් එකකුත් තියෙනවා. සමහරක් වෙලාවට එකම නම්බර්ස් 10න් වෙන කෙනෙක් කතා කරොත් හම්බෙන ප්‍රතිඵලය වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අපිට ඕගොල්ලන්ට අසාධාරණයක් කරන්න බෑ. අපිට දෙන නම්බර් එකම තව එක්කෙනෙකුට දුන්නොත් එහෙම සමහරක් වෙලට ඒක නිකන් අසාධාරණ එකක්. ඔයා කතා කරලා කරගන්නවා අනිත් එක්කෙනා කතා කරගන්න බැරි වෙනවා. හැබැයි කනාවට ඔයාගේ අල්ලපු ගෙදර ඉන්න එක්කෙනා වෙන එක්කෙනෙක්ගේ නම්බර් බේස් එක උනොත් අපිට කරන්න දෙයක් නැහැ. හැබැයි ඕගොල්ලන්ට තියෙන්නේ ඒ නම්බර් බේසස් වලින් අඩුම තරමේ කන්සර්ව් කරගන්න මාකට් එක. අන්න එහෙම කැල්කියුලේට් කරලා තමයි කිව්වේ ඕගොල්ලෝ පැය 16න් මොනවාද? පැය 16න් සති 4න් රුපියල් ලක්ෂයක් අනිවාර්යෙන් ක්ලෝස් කියලා. ඔයා නිකවන බලන්න මේ වොයිප් පැකේජ් එකක් අපි සෙල් කරන්නේ $18.99. ඒ කියන්නේ $19 නේ. මම මේ කියන්නේ US කැනඩා විතරක් තියෙන එක. හරිද? $20ක් කියලා කියන්නේ ලංකාවේ මුදලින් ගත්තොත් එතන කීයද? $20ක් කියන්නේ කීයද? මේ වෙලාවේ රුපියල් 400ක් විතර වෙනවනේ. ඒ කියන්නේ $20ක් කියලා කියන්නේ මචං 8000. හරිද මම ගන්න. $20ක් කියන්නේ 400 ගානේ 20ක් නේ. හරිනේ? ඒතර 400 ගානේ 20ක් කියන්නේ රුපියල් 8000යි. දැන් රුපියල් 8000ක් කියන්නේ මේ වගේ සර්විස් එක ඇත්තටම වෙනවා අඩුයි. මොකද අපිට මේ ගාන පවත්වාගෙන යන්න පුළුවන් වෙන්නේ පළවෙනි මාස තුනට විතරයි. මොකද මේ අපිට හම්බෙලා තියෙන පළවෙනි මාස 3 ඇතුලේ අපි ඉන්නේ හින්දා. As a promotional price they have given us a very low rate. ඔයාලට බලන්න පුළුවන් කැනඩාව වල මේ විදිහේ zoom phone එක කියන්නේ කීයද කියලා. මචං මාසෙ $100 ගන්න. හරිද? එහෙම හැම රටටම මේ ඔප්ෂන් එක හම්බෙන්නේ නැහැ. අපේ රටේ දැන් තියෙන තත්ත්වයත් එක්ක ඒගොල්ලෝ දන්නවා ලොකු රේට් එකක් අපිට දුන්නොත් අපිට කරන්න බෑ කියලා. ඒ වගේ මේගොල්ලෝ දන්නවා මේ වෙලාව තමයි ලංකාවේ ගොඩක් අය බිස්නස් හදාගන්න මේක වටින්නේ කියලා. ඉතින් මේ කියන රුපියල් 8000 ඕගොල්ලන්ට කලෙක්ට් කරගන්න තියෙන්නේ කොච්චර ප්‍රමාණයක්ද? ලක්ෂයකට 8000 වගේ තියෙනවා. මම මේ කියන්නේ පොඩිම පැකේජ් එක. ලක්ෂයකට 8000 වගේ තියෙනවා. අමාරු ගාන හදාගන්න. 80000ට 10යිනේ තියෙන්නේ. නේද? ඒ කියන්නේ ඔයා සේල්ස් 10ක් කරොත් මුළු මාසෙටම ඔයා ඕල්මෝස්ට් ලක්ෂයට තව 20000 මදි. ඒ කියන්නේ ඔයාට සේල්ස් 12යි කරන්න තියෙන්නේ. පැය කීයක් තියෙනවද? පැය 64ක් තියෙනවා. පැය 64යි සේල්ස් කියන්නේ. සේල්ස් 12යි. ඒ කියන්නේ ඔයා ලක්ෂයක් ඇතුළට කියනවා. දැන් ඔයා බලයි අම්මට ඉතින් ලක්ෂෙම අපිට හම්බෙන්නේ. නෑ නෑ. ඔයගොල්ලෝගේ කමිෂන් එක. දැන් ඔයා බලනදි වැඩි පට්ට ලේසි කියලා නේ. නෑ නෑ පට්ටම ලේසි නෑ. එහෙනම් ඉතින් ලක්ෂයක් හම්බ කරන්න පුළුවන් නම් එච්චර ලේසියෙන් මං හිතන්නේ කවුරුත් වැරට යන්න ඕනේ නෑ. හෙට ඉඳන් වොයිප් විකුණනවා නම් හරි. ඒ තරම් ලේසි නැහැ. චුට්ටක් දැන් ආපහු ඊළඟ ලෙවල් එකට හිතලා බලන්න. ඔයාට
ලක්ෂයක් රෙවිනියු එක හදන්න කෝල් කීයද ගන්න තියෙන්නේ 12යි. හරි කෝල් 12යි. ඒකට තියෙනවා පැය 16ක්. මම මෙතන තියෙන white board එක use කරන්න යනවා මේ ඉලක්කම් ටික කියලා දෙන්න. මොකද මට ඒක ලේසි. මම ගණිතය උගන්වපු හින්දා මම හිතනවා මට ඕගොල්ලන්ට මේ simple 1 2 3යි කියන කැල කියලා දෙන්න පුළුවන් කියලා. සහන් මට මේ on කරලා දෙන්න මේ පුටුව බාන්න. right. spotlight කරලා දෙන්න. මේ ටික හොඳට නිරීක්ෂණය කරගන්න. මෙතනින් ඉස්සරහට තියෙන තනිකර පියෝලිම අත්පනේ. right. මේ බලන්න 100,000 LKR එහෙම නැත්නම් රුපියල් ලක්ෂයක් right ඕගොල්ලන්ට පැය 16ක් ඇතුළත මම දාන්නම් hours කියලා calls 12කින් cover කරන්න පුළුවන්. හැබැයි මේ තියෙන්නේ revenue හරි නේද? මේ තියෙන්නේ revenue එක. හැබැයි මේ revenue එකෙන් අපිට cost එකක් තියෙනවානේ. හැබැයි ඔයාට මේ හැම සේල් එකකම ඒ කියන්නේ මේ හැම සේල් එකකම මේ හැම කෝල් එකකම ඔයාට තියෙනවා මොකද්ද? ප්‍රොෆිට් එකක්. කියන්නේ ඔයාගේ බිස්නස් එකට ඔයාට ප්‍රොෆිට් එකක් තියෙනවා. එතකොට ඔයා හිතන්න මේ කෝල්ස් 12 ඇතුලේ ඔයාට හම්බ වෙන කමිෂන් එක මං ලේසි කරලා කියන්නම්. මේක නෙමෙයි කමිෂන් එක. නමුත් මම ලේසි කරලා කියන්නම් ඉලක්කම් පහසු වෙන. අපි හිතමු මේ එක ප්‍රොඩක්ට් එකක් රුපියල් 8,000යි නම් මේ දින ප්‍රොඩක්ට් ප්‍රයිස් එක. මේ තමයි ප්‍රොඩක්ට් ප්‍රයිස් එක. මේ තමයි ප්‍රයිස් එක. යුනිට් ප්‍රයිස්. එක ප්‍රොඩක්ට් එකක් 8,000යි. මේ 8,000න් අපි හිතමු ඔයාට හම්බ වෙනවා කියලා රුපියල් 800ක්. රුපියල් 800ක් හම්බ වෙනවා. මම තව ලේසි කරන්න 500ක් කියලා ගණන් හදාගන්න ලේසි. රුපියල් 500ක් හම්බ වෙනවා. හරි නේද? රුපියල් 500ක් හම්බ වෙනකොට ඔයාට calls 12ක් ගත්තොත් එහෙම මේ ටික මේ 100,000 profit එක එන්න ඔයාට calls 12 ගානේ 500ක් set වෙලා ඉවරයි. ඒ කියන්නේ calls 12 අර 500 කියලා කියන්නේ ඔයාට මෙතන set වෙනවා රුපියල් 6,000. දැන් මම හිතන්නේ ගාන හදා ගන්න ලේසි. මොකද මේකට calls 12ක් ගන්නකොට ඔයාට රුපියල් 6,000ක් එනවා නම් ඔයාට ලක්ෂයක් එන්න call කීයක් ගන්න තියෙනවද? අච්චරට මෙච්චර කොච්චරද? අර ශිෂ්‍යත්ව කාලේ ඉගෙන ගන්නවනේ. ඒ කියන්නේ රුපියල් 6,000ක් හම්බ කරන්න ඔයාට calls තියනවා ඔක්කොම 12. නේ 6,000ට 12යි. මට කියන්න බෑනේ මේ O level maths කරපු කට්ටිය 6,000ට 12යි නම් 60,000ට කීයද කියලා? 60,000ට මේ ඒකවත් කියන්නේ ඉතින් chat එකට දාන්නත් පුළුවන්. ලැජ්ජ කරන්න එපා. O level fail කියලා කියන්න එපා. 6,000ට 12යි නම් 60,000ට කීයද? 120යි. right call 120යි. මාක පෙන් එක ලී වෙන්නේ නැතු යනවා. එතකොට මේ වගේ දෙගුණයක් කියන්නේ calls 240යි නේද? ඒ කියන්නේ sales 240යි. මේ වගේ දෙගුණයන් දෙගුණට මදක් අඩුයි. ඒ කියන්නේ මම හිතනවා calls 200ක් ගත්තා නම් හොඳටම ඇති කියලා. මොකද දෙගුණයක් ගත්තොත් 1,20,000ක් නේ. right මම මේ කියන්නේ ලක්ෂ ටාගට් එකට calls 200යි ගන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් මම dialogue එකේ call center එකේ ඉන්නකොට දවසකට calls answer කර average 172ක්. ඒ පැය 8 shift එකට. හැබැයි මෙතන ඉන්න කට්ටියට calls 200යි ගන්න තියෙන්නේ මුළු මාසෙටම අරගෙන 100,000 200 calls. right මේ 200 calls ඇවිල්ලා මොනවා successful calls. ඒ කියන්නේ මේ successful calls එන මම හිතනවා call 300ක් ගත්තා නම් 300න් 200ක් success කරගන්නවා කියන්නේ ඔයාගේ success rate එක ඇවිල්ලා 3න් 2ක්. හරිනේ? අපි හිතමු ඔයා calls ගන්නවා කියලා 300ක් ඒ calls 300න් 200ක් success. තව ලේසි කරන්නම් ඔයා call 400ක් ගන්නවා ඔයාට තාම 150යි success rate එක. හරිනේ? 400ක් තියෙනවා calls 400ක් අරන් ඒකෙන් 150ක් ගත්තොත් එහෙම success rate එක 150යි. ඔයා නිකමට මේක හතරට බෙදා ගන්නකො. අර පැය 4 shift වල call 100 ගත්ත කියන්නකො. හැබැයි ඔයා 50% successful කියන්නේ පැය 4 shift 4යි. නැත්තම් ඔයාට කැමති වෙලාවක් ඒ shift එකෙන් එහාටත් ඔයාට call කරන්න බැරි කමක් නැහැ නේ. මම මේ කියන්නේ පැය 4 ඇතුළත. ඒතර පැය 4 ඒවා ඔයාට හම්බ වෙනවා පැය 16 ගානෙම 4ක් නේ. ඒතර පැය 16ක් තියෙනවා call කීයක් ගන්නද? 100ක් ගන්න. පැය 16ක් තියෙනවා call 100ක් ගන්න. ඒතකොට පැය 16ක් වියදම් කරලා. ඒ කියන්නේ තමන්ගේ කාලේ පැය 16ක් වෙන් කරලා call 100ක් අරගෙන right ඒ call 100න් 50ක් success කරගත්තා කියන්නේ ඔයාගේ success rate එක up. හැබැයි අර වගේ innovative කට්ටියට පුළුවන් ඊට වඩා හොඳ දේවල් කරන්න. දැන් කිව්වේ මොකද්ද? එයා හිතනවා ලංකාවේ ඉන්න ටියුෂන් කමියුනිටි එකපාර මාකට් කරන්න. ඉතින් එතකොට එයාට සමහරක් වෙලාවට එක call එකෙන් customers 10ක් එන්න පුළුවන්.
ඒක තමයි වැදගත්ම කාරණේ. ඒ කියන්නේ ඔයා ක්‍රියේටිව් නම් ඔයාට පුළුවන් මේ තනි ඉන්ඩිවිජුවල් අපි දෙන නම්බර් බේසස් වලට එකින් එකට කතා කරනවා වෙනුවට ඔයාට පුළුවන් මාකට් ක්ලස්ටර්ස් වලට. එහෙම නැත්නම් අපි කියනවා කෙලින්ම එක ජනපදයකට එකපාර ඇටැක් කරන්න පුළුවන්. මම මේ කියන දේ කරන්න පුළුවන් දෙයක් කියලා ඔප්පු කරන්න ඕන තරම් ඉලක්කම් සාක්ෂි දරාවි. මොකද මේක තාම සිම්පල් කියන්න. පොඩි ප්‍රශ්නයක්. දැන් හිතන්නකෝ මේ ක්ලාස් එකේ සර් කියනවා වගේ 100 දෙනෙක් හරි ඉන්න ක්ලාස් එකේ 50 දෙනෙක් ඉන්න ක්ලාස් එකක් හරි සර් උගන්වන සර් ගන්නවා ඔය එක ෆැසිලිටි එක ගන්නවා යා. ඊට පස්සේ යාගේ ඉන්න ළමයි 50ට යාට සර් කියන විදිහට ඔය ඇප් එකෙන් මේ ෆ්‍රීම කතා කරන්න පුළුවන්ද ලෝකල් නෙට්වර්ක් එකකට? හොඳ ප්‍රශ්නයක්. ළමයාත් එක්ක කමියුනිකේට් කරන්න ඒ සර්ට පුළුවන් සාමාන්‍ය WhatsApp නම්බර් එකකින් හරි VoIP කරන්න. හැබැයි දැන් ලංකාවේ නම්බර් එකකින් US නම්බර් එකට ඩයල් කරන්න බෑනේ. මං හිතනවා ඒක තේරෙනවා ඇති කියලා. දැන් එහෙම කරන්න නම් ඒ ටීචර් සිද්ධ වෙනවා හැමෝටම මේ VoIP නම්බර් එකක් ස්පොන්සර් කරලා හරි අරන් දෙන්න. right? මම දන්නේ ඒක හොඳ මාකටිං ප්‍රොසීඩර් එකක්ද කියලා. නමුත් ඔය කියන ඔප්ෂන් එක මේක ඇතුලේ available නැහැ. ඒක කවදාවත් එහෙම ටීචර්ලට කියන්නත් එපා. එහෙම වුණොත් ඒක බොරුවක් වෙනවා. මොකද ටීචර්ට පුළුවන්. මොකද දැන් ලංකාවේ Zoom ක්ලාස් එකක් කරන්න ළමයාට ෆෝන් කෝල් එකක් දෙන්න ඕනේ නෑනේ. ළමයා කරන්නේ ලින්ක් එක through වෙන එකද. ඒ වැඩේ මේකෙන් කරන්න පුළුවන්. හැබැයි ඒගොල්ලන්ට කෝල් ජෙනරේට් කරන්න බෑ. ඒක වැරදි මේකක්. මං හිතන්නේ ඔයාලට වැඩේ තේරුණා නේද මං කියන එක? එතකොට දැන් අර අපි දැන් පිටරට ඒවල ඩිරෙක්ට් ලයින් එකනේ ගන්නේ. ඔව්. ඇප් එක through ඒකත් ඩිරෙක්ට් ලයින් එකනේ ගන්නේ. ඔව්. ඉතින් අපේ ලංකාවේ නම්බර ඩිරෙක්ට් ගන්න බැරිද එහෙම? බෑනේ. මොකද හේතුව අපි US කැනඩා ඇතුළු වෙනත් රටවල් 18ක්. ඒතොර ඒ රටවල් 18 ධන අතර එන්න අමාරුයි නේද? නෑ මම කියන්නේ. ඒ කියන්නේ අපේ රට පල්ලෙහාට දානවා නෙමෙයි. ඒ කියන්නේ එහෙම හිතන්න එපා. මොකද මගේ රටට ආදරේ හින්දානේ මගේ රටේ කට්ටියත් මේක කරන්නේ. හැබැයි අර ප්‍රධානම රටවල් 20ට පස්සේ 21වත් ලංකාව වෙනවා නම් අපි ඇත්තටම දියුණු වෙන්නේ මේ වෙද්දි. නෝ. ඉතින් අපේ අවාසනාවන්ත විදිහට ධන 94 කියන එක මේ ලිස්ට් එකේ නැහැ. හැබැයි ඔව් වෙන රටවල් වලට ඒක පුළුවන් නේද? ඒක මම කිව්වේ දැන් ඔයාට උදාහරණයක් වශයෙන් ඔයා ටාගට් ඔයා හොඳ ප්‍රශ්නයක් එතන අහන්නේ. ඔයා ටාගට් කරනවලු US මාකට් එක. ඔයාගේ ටාගට් එක තමයි US මාකට් එක. එහෙනම් US මාකට් එකේ මේ ප්‍රොඩක්ට් එක ඔයාට ඕන තරම් විකුණන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ කෝල්ස් ෆ්‍රී වෙනවා. හැබැයි ඒක පොඩ්ඩක් ඩිෆිකල්ට් ටාස්ක් එකක්. මම ඒකට හේතුව කියන්නම්. ඔයා කියන ඔය සර්විස් එක US වල තමයි වැඩි හරියක්ම දැන්ටමත් යූස් වෙන්නේ. ඒතකොට අපි මේ ලංකාවේ කෙනෙක් US වලට මාකට් කරනවට වඩා ගොඩාක් ප්‍රබල විදිහට මේක මාකට් කරමින් US වල මම හිතන්නේ මේ වෙද්දි බිලියන් සීට්ස් තියෙනවා. හරිද? ඒ කියන්නේ මේ වගේ Zoom phone subscriptions බිලියනයක් විතර ගිහිලා තියෙනවා. ඒතකොට මම හිතන්නේ නැහැ ඒක ලේසි වැඩක් වෙයි කියලා. බට් ඔයාලට try කරන්න පුළුවන්. මොකද මේ නම්බර් එක මතක තියාගන්න +1 තමයි මේ ටෝල් නම්බර් එක. ඒතකොට +1 හරියටම ඉන්ටර්නලි ෆ්‍රී ඔෆ් චාර්ජ් කෝල් කරන්න නම් ඒ කියන්නේ ගෙදර ෆෝන් එකෙන් ඒකට ඒකෙන් මේකට අර මේ කියන්නේ Zoom ෆෝන් එකෙන් Zoom ෆෝන් එක කොහොමවත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි දැන් ගෙදර ඉන්න එක්කෙනාට ගෙදර ෆෝන් එකෙන් මේකට මේ රටේ ඇතුළෙම ගන්න නම් එතන US වෙන්නම ඕනේ. එහෙම නැත්නම් ලංකාව ඇතුලේ +94 කියන ට්‍රොල් එක අපිට අප්‍රූවල් දෙන්න ඕනේ ඉස්සරහට මේක පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා අපි මේ සේල්ස් ටික හරියට කරොත් ලංකාවට මේ අවස්ථාවේ අපිට කියන්න පුළුවන් මේක හොඳ ඔපචුනිටි එකක් ලංකාවේ කට්ටිය ටෙලිෆෝන් කොස්ට් අඩු කරගන්න. අපිට ඉල්ලන්න පුළුවන් ලංකාවෙන් ප්ලීස් අපිට +94 ඔයගොල්ලන්ට අප්‍රූව් කරලා දෙන්න කියලා. ඉතින් ඒක මම හිතන්නේ ජනතාව විදිහට අපි කරන්න ඕනේ ලියම. ඉතින් අපිට මේ වෙලාවේ දේශපාලන වැඩ කරන්න බෑ. මිනිසුන්ව එක් රාශි කරගෙන ගිහිල්ලා අපිට voice over IP දෙන්න කිව්වොත් මම හිතන්නේ මිනිස්සුන්ට පිස්සු කියලා හිතයි නේ. දැන් හිතන්න දැන් ඔය අරගල කරන භූමියේ කියලා කවුරු හරි කිව්වොත් එහෙම අපිට voice over IP දෙන්න කියලා. මිනිස්සු හිතයි පිස්සුවක් කියලා. නමුත් ඇත්ත කතන්දරේ එහෙම ඉල්ලීම් කරන්න තිබුණා. මොකද හේතුව එහෙම ඉල්ලීම් කරා නම් එහෙම ඉල්ලීමක් ඇත්තටම ඉෂ්ට වුණා නම් ඔය මේ අපේ මහත්මයා කියන දේ ඇත්තටම කරගන්න පුළුවන්. ලංකාවේ ඇතුළේ අයටත් ෆ්‍රී කරගන්න පුළුවන්. ටියුෂන් ක්ලාස් එකේ සර් ළමයි එක්ක ෆ්‍රී කතා කරන්න පුළුවන්. ඩයලොග් එකට ගෙවලා එහෙම නැත්නම් මොබිටල් එකට ගෙවලා ඒ ඉන්වෙස්ටර්ස්ලාට ඊට පස්සේ ඔය කියන මේ ෆොරින් කම්පැනිස් වලට යන US වල අපිට නවත්ත ගන්න තිබ්බා. සමහරකට බිලියන ගාණක්. හැබැයි අපිට ඒව ගැන කතා කරන්න අයිතියක් නැහැ මචං. මං හිතන්නේ අයිඩියා එක දුන්නේ කෙනාට මං හිතනවා දැන් හොඳටම තේරෙනවා ඇති කියලා. ඔයා ඒ කියපු එක තමයි ඇත්තටම වෙන්න ඕන එක. හැබැයි අපිට මේ වෙලාවේ කරගන්න විදියක් නැහැ. බලමු ඉස්සරහට ඒක කරගන්න පුළුවන්ද කියලා. දැනට ඔයාගේ මාකට් එක තියෙන්නේ VoIP phone to VoIP phone කතා කරන එක, VoIP phone through video conferencing කරන එක, VoIP phone එකකින් ලංකාවෙන් පිටරට කතා කරන එක සහ VoIP phone එකකින් පිටරට ඉඳන් ලංකාවට කතා කරන එක කියන ඔප්ෂන්ස් එක. මම හිතන්නේ වැඩේ පැහැදිලි නේද? ඔව් සර්. right. අපි බලමු තව කාටද ප්‍රශ්න තියෙන්නේ කියලා. මේ ඉලක්කම් ටික තේරුච්ච නැති කට්ටිය නෝ මේ ඉලක්කම් තේරුණු කට්ටිය පොඩ්ඩක් අත උස්සන්න බලන්න. මම දැන් කෝල් කීයක් ගන්න ඕනද කියලා අයිඩියා එකක් තියෙන කට්ටිය අත උස්සන්න බලන්න.
right? How many calls now you feel, right? Yes. සමහරකට ඔව් කියන්න. දැන් මේ අපි වයිප් ෆෝන් එකක් කියලා කියන්නේ අපිට ප්ලස් නම්බර් එකක් දුන්නට පස්සේ ඒක පත් වෙන අංකෙද ආපෞසරයක් කියන්න. නෑ මේ වයිප් ෆෝන් එකක් කියලා කියන්නේ දැන් අපි හැමෝටම වයිප් ෆෝන් එකක් දෙනවනේ. දැන් ඒක කියන්නේ Zoom නම්බර් එකක්. එකට දෙන ඇඩිෂනල් සර්විස් එකක්. මේක ඇවිල්ලා මේ ෆිසිකල් ෆෝන් එක නෙවෙයි, මේක වර්චුවල් ෆෝන් එකක්. ඔව්. ඒක තමයි. මේ අපිට ඒක හම්බෙන්නේ ප්ලස් නම්බර් එකක් එකතු කරලානේ නැත්තම් මේ වෙනම කම්ප්ලීට් නම්බර් එකක්. ඒක මං හිතන්නේ අර මං ඉස්සෙල්ලා පැහැදිලි කරානේ ඔයාටම සිලෙක්ට් කරගන්න පුළුවන් නම්බර් එකක්. ඒ දැන් සාමාන්‍ය දැන් කඩේට කියලා ඩයලොග් සිම් එකක් ගන්නකොට ඔයාට කැමති නම්බර් එක ලියලා ගන්න බෑනේ. ඒගොල්ලෝ දෙන එකකින් අපි සිලෙක්ට් කරගන්නවා. ඒ වගේ කස්ටමර්ට පුළුවන් with a range of numbers that we are giving they can select. හරි නේද? අපි දෙන රේන්ජ් එකෙන් එයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. Okay, so that, සාමාන්‍ය ෆෝන් එකක් ගන්නවා වගේම තමයි. වැඩි ක්ලික් නේද? Yes sir, thank you. එලගිරි. අපි දැන් බලමු මේ කියන ෆෝමැට් එක ඇතුලේ ඕගොල්ලන්ට කතා කරන්න බැරි වෙච්ච පොයින්ට්ස් ටිකක්. ඒ කියන්නේ මට ඕගොල්ලන්ට කමියුනිකේට් කරන්න බැරි වෙච්ච දේවල් ටිකක්. ඒ තමයි මේ ෆෝන් එක ගන්නවා කියන කාරණාව මේ වර්චුවල් ෆෝන් එක කියන concept එක පාවිච්චි කරන්න පටන් ගන්නවා කියන්නේම ඒ කස්ටමර් ටිකක් අප්ඩේට් වෙනවා කියන එක. ඒ කස්ටමර් චුට්ටක් ඉන්ටෙන්ෂන් ලෙවල් එක රීච් කරන්න කැමතියි කියන එක. එතකොට මම දැකපු දෙයක් තමයි ගොඩක් අය මේ බිස්නස් වලට හදනවා මේ බිස්නස් කාඩ් කියලා එකක්. රයිට් අපිත් හැමෝම යූස් කරනවා අපි කියන්නේ විසිටින් කාඩ් කියලා. සමහර කඩේ බිස්නස් කාඩ් කියලාම තමයි කියන්නේ. ඒකට හේතුවක් තියෙනවා. මොකද බිස්නස් කාඩ් එකෙන් තමයි තමන්ගේ ඩෙන්ටිටි එක පෙන්වන්නේ නේ කම්පැනි එකේ. එතකොට මේ වගේ කාලයක මම හිතනවා ලංකාවේ හැම බිස්නස් එකක්ම චුට්ටක් තමන්ගේ බිස්නස් ප්‍රොමෝෂන් එක ඇතුලේ යාට ඉන්ටර්නැෂනල් ලෙවල් එකක් මේන්ටේන් කරන්න පුළුවන් කියන එක පෙන්වලා තියෙන එක හොඳයි. මොකද එහෙම වුණොත් තමයි එයාට සර්වයිව් වෙන්න පුළුවන් වෙන්නේ ඉස්සරහට. නිකමට හිතන්න ලංකාවේ ඉන්ෆ්ලේෂන් එක හොඳටම වැඩිලා හයිපර් ඉන්ෆ්ලේෂන් එකට ගියොත් එහෙම ලයිට් ලෙබනන් වල වගේ රයිට් මොකද වෙන්නේ? අපිට හිතා ගන්න බැරි දේවල් සිද්ධ වෙන්න පුළුවන්. හැබැයි ඒ වෙලාවේ ඔයා US ඩොලර්ස් වලින් නම් ඔයාගේ පේමන්ට්ස් එක කලෙක්ට් කරගන්නේ. ඔයා US ඩොලර්ස් වලින් නම් ඔයාගේ බිස්නස් එක කරන්නේ මම හිතන්නේ ආයි කියන්න දෙයක් නැහැ මේක විතරයි රටට ගොඩ යන්න තියෙන එකම සොලියුෂන් එක. එතකොට නිකමට හිතන්න මේ සේල්ස් කරනවට අමතරව බිස්නස් එක ඇතුලේ +1 නම්බර් එකක් ගන්න කී දෙනෙක් කැමැත්තෙන් ඉන්නවද? තමන්ගේ බිස්නස් කාඩ් එකේ +1 නම්බර් එකක් ඇපි වෙනවට කැමති කට්ටිය. ඒ තමයි අපිට හම්බෙන හොඳම කස්ටමර් බේස් එක. මම ඇයි එහෙම කියන්නේ? ලංකාවේ තියෙන හැම කම්පැනි එකකම විසිටින් කාඩ් එකක් තියෙනවා. මං හිතනවා කම්පැනිස් කිහිපයක් තමයි විසිටින් කාඩ් එකක් ගහන්නේ නැතුව ඉන්නේ. අති විශාල කම්පැනිස් ප්‍රමාණයක් දවසට රෙජිස්ටර් වෙනවා. අති විශාල කම්පැනිස් ප්‍රමාණයකට විසිටින් කාඩ් ගහන්න අවශ්‍ය වෙනවා. එහෙනම් මේ විසිටින් කාඩ් එකට +1 නම්බර් එකක් යාට මාකටිං එලිමන්ට් එකක් විදිහට ගන්න පුළුවන්. මේ වගේ නම්බර් එකක් ඔයාලට රුපියල් 8000කට කොහොමවත් ගන්න හම්බෙන්නේ නැහැ. මොකද ඒක ඊටාම වටිනා කියන ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ ඒක ඇතුලේ යා යූස් කරන්නේ නිකන් නම්බර් එක කියන ෆැක්ට් එක විතරක් නෙමෙයි. එයාට ඒකෙන් එයාට ෆොරින් කෝල්ස් ගන්න එක, වීඩියෝ කොන්ෆරන්ස් වල කන්වර්ට් කරන එක, මීටින්ග්ස් කරන එක හැමදේම ඇතුලේ තියෙනවා. මේක බන්ඩල් සොලියුෂන් එක. එහෙනම් මේ සොලියුෂන් එක හම්බෙනවා නම් බිස්නස් එන්ටිටි එකකට මම හිතන්නේ ඒක තරම් දෙයක් නැති. ඕගොල්ලෝ දන්න කම්පැනිස් කොච්චර තියෙනවද? අපි ඕගොල්ලන්ට කම්පැනි ඩේටාබේස් එක තමයි දෙවෙනිට වන්නේ යන්නේ. එන හැම දවසකම හැම කෙනෙක්ටම ක්ලස්ටර්ස් 3ක ඩේටාබේසස් හම්බෙනවා. ඒ තමයි මම මේ කියන්නේ තියරි පාර්ට් එක. හැමෝටම ක්ලස්ටර්ස් 3ක ඩේටාබේසස් හම්බෙනවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් අර එක්කෙනෙක් කිව්ව මොනවද ටියුෂන් ඩේටාබේස් එක. රයිට්? ඒක නම්බර් 1. කෝපරේට් ඩේටාබේස් කියන්නේ කම්පැනිස් 10ක නම්බර්ස්. රයිට්? මේ විදිහට අපි ඕගොල්ලන්ට එක දවසකට පැය 4කට ඕගොල්ලෝ හිතන්නේ අපි ඩේටාබේසස් කීයක් දෙනවද? දැන් නම්බර්ස් දන්න කටට තේරෙන්න ඕන. අපි ඩේටාබේසස් කීයක් දෙනවද දවසකට? මාසෙකට කෝල් 400ක් ගන්න ඕනේ. මම නම් කියන්නේ 300යි කියලා ඉඳ මම දෙන්නේ 300යි. රයිට්? ඒ කියන්නේ 300 4ෙන් බෙදන්න ඕනේ. ඒ කියන්නේ කීයද මචං 4ෙන් බෙදන්න? 75යි. හරි නේද? ඒ කියන්නේ දවසකට මම නම්බර්ස් 75ක් දෙන්න ඕනේ. මම ඕගොල්ලන්ට එක බේස් එකකින් නම්බර්ස් කීය ගන්න දෙනවද? 25 ගන්න දෙනවා. නම්බර්ස් 25 ඒවා තුනක් තමයි හම්බෙන්නේ. අපි හිතමු ටියුෂන්, corporate and what the third one I said? පළවෙනි එක ටියුෂන්. හරිද? දෙවෙනි එක corporate. තුන්වෙනි එක අපි හිතමුකෝ ඩයස්පෝරා කියලා.
මම මේ කියන්නේ examples right එතකොට මේ තුනෙන් මම numbers 25 ගානේ ඕගොල්ලන්ට අපේ database එකෙන් දෙනවා right හිතන්නකෝ මේ මම UI මේ කරන වැඩක් කියලා මම ඔයාලට මේ numbers 75 මේ numbers 75න් ඔයාලට numbers 50ක් තමයි ගොඩ දාන්න තියෙන්නේ හැබැයි නියම වැඩේ තමයි මේ පැය 4 වැඩක් ගැන නෙමෙයි කියන්නේ මේ කියන්නේ පැය 16ක වැඩක් ගැන ඒ කියන්නේ මම එක සතියකට numbers 75ක් රිලීස් කරාට පස්සේ ඔයාලට පැය 16ක් තියෙනවා වැඩේ කොට ගන්න. ඒ කියන්නේ එක දවසකින් ඒක කොට දාන්න ඕනේ නැහැ. එහෙනම් අපි numbers release කරන්නේ එක agent කෙනෙක්ට per week හැම දවසකම database දෙන්න අවශ්‍ය නැහැ. ඒ week එකේ ඔයාලට ඒක target කරන්න පුළුවන්. හැබැයි ඒ week එකෙන් ඒක target කරලා ඉවර වෙනවද? නෑනේ. එයාට මාසේ අන්තිම වෙනකන් chance එක තියෙනවා ඒ 75ටම කතා කරන්න. ඊළඟ සතියේ තව 75ක් හම්බ වෙනවා. ඊළඟ තව 75ක් හම්බ වෙනවා. අපේ වැඩේ තමයි ඕගොල්ලන්ට number basis දෙන එක. right ඉතින් මේ number basis වලට මම පොඩි නමක් දැම්ම මම කැමති මේක ඔයගොල්ලෝ ලියා ගන්නවා නම් මේ number basis වලට කියන නම් can you suggest මේ number basis වල කියන නම ඔයාලා කියන්නේ can you guess number basis නේ එහෙනම් number base එකට නමක් දාන්න යන්නේ number base එකක් කියලා කියන්නේ කාගේ හරි නමක් නේ ආපහු so this is the name of the names because you are playing the game of games I told you in the first day right මං කිව්වා අද මේ game එක මොකක්ද කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කියලා so you are going to get name of what names ඔයගොල්ලන්ට හම්බ වෙන name of names ඒ කියන්නේ ඔයාලට හම්බ වෙනවා එක නමක් ඒ database එකේ නම ඔයාලට හම්බ වෙනවා අපි play කරන්න යනවා game of games right මේක තරම් lazy game එකක් කොහෙවත් නැහැ because we are going to imitate what others do අපි මේ කරන්න යන්නේ ඒගොල්ලොන්ගේ ෆීල් එක අපි තේරුම් ගන්න යනවා. පැහැදිලිද මං කියන්නේ? ඩෑස්පෝරාවේ ඉන්න එක්කෙනාගේ ෆීල් එක, එයාට තියෙන නීඩ් එක අපි තේරුම් ගන්න ඕනේ. අපි හිතන්න ඕනේ ඒක අපි ඔය that's called imitation game. And that's the main reason I use the name that is inspired by the movie called Imitation Game. I think you would have heard Imitation Game movie එක බලන්න නැති කට්ටිය අනිවාර්යෙන් බලන්න. හැබැයි ඒකේ business වලට සම්බන්ධ කිසිම දෙයක් නැහැ. ඒකේ තියෙන තනිකර මේ එනිග්මා කියලා මැෂින් එකක්. ඒ කියන්නේ දෙවනි ලෝක යුද්ධ කාලේ එනිම කියන මැෂින් එකෙන් තමයි මම හිතන්නේ මොනවද ඒක කියන්නේ මචං කෝඩ්ස් හදන්නේ. ඒ කියන්නේ රහස් පණිවිඩ හදන්නේ ඒ යුද්ධ කරන කට්ටිය අතර කතා බහ කරන්නේ ජර්මනි එක නාසි ජර්මනි. දැන් ඒගොල්ලන්ට විරුද්ධව සටන් කරන කට්ටියට මේක තොරතුරු හොයාගන්න විදියක් නැහැ. මොකද එනිග්මා කියන මැෂින් එක ඒ තරම් පවර්ෆුල් මැෂින් එකක්. එයා කරන්නේ කෝඩ්ස් අලුතෙන් හදන එක. ඉතින් වැඩේ තියෙන්නේ ඇලන් ටියුරින් කියන ගණිතඥයාට පුළුවන් වෙනවා එනිග්මා එක බ්‍රේක් කරන්න මැෂින් එකක් හදන්න. ඒ මැෂින් එක තමයි හෙක්සාඩෙසිමල් කියන නම්බරින් සිස්ටම් එක ලෝකෙට අරන් එන්නේ. ඒ මැෂින් එක තමයි අපි අද ජීවිතේ වැඩිම පාවිච්චි කරන පරිගණකයේ බවට පත් වෙලා තියෙන්නේ. මේ කතාව දන්නේ නැති කට්ටිය හොඳට හොයලා බලන්න ඇලන් ටියුරින් ගැන. එයාව මතක් වෙන ලංකාවේ විදිහට කියනවා එයාට පිම්පිනිස තමයි Apple ෆෝන් එකේ පිටිපස්සේ Apple ගෙඩියක් කාලා තියෙන්නේ. මොකද ඇලන් ටියුරින්ට මැරෙන්න සිද්ධ වුණා Apple ගෙඩියකට විස කවලා. මොකද එයා සමලිංගිකයෙක් නිසා. right එතකොට ඔය ලංකාවේ කට්ටියනේ හප්සට් අම්මඩුට Apple ෆෝන් එකේ පිටිපස්සේ පොඩි ගේ කේස් එකක් තියෙනවා අයියෝ. එහෙම හිතන්න එපා. එහෙම කිසි කතන්දරයක් නැහැ. මෙතන වෙලා තියෙන්නේ පරිගණකය පිළිබඳ නිර්මාණයට අවශ්‍ය වැදගත්ම අදහස ගෙනාව පුද්ගලයාට උපහාරයක් විදිහට තමයි මේක දාලා තියෙන්නේ. right ඔයාලට දෙනවා මේ කියන එක. ඒතකොට ඔයාලට පේනවා ඇති මේ ගේම් එක තමයි අපි මේ ඉන්ස්පිරේෂන් එකක් විදිහට මෙතන ගෙනහලා තියෙන්නේ. because එයා කරේත් මොකද්ද? ඇලන් ටියුරින් කරේ අරගොල්ලොන්ගේ කෝඩ් එකට ඉමිටේට් කරන එක මේ පැත්ත. ඒක තමයි ඉමිටේෂන් ගේම් කියලා කියන්නේ. අපි දැන් මේ කරන්න යන්නේ ඉමිටේෂන් ගේම් එකක්. ඉතින් මම හිතුවා මේකට හොඳම නම තමයි ඉමිටේෂන් ගේම් කියන එක. මොකද අපි කරන්න යන්නේ අපි දන්න කියන, අපි නොදන්න කියන අයගේ ෆීල් එක අපි ෆීල් කරන්න යන්නේ. ඒ කියන්නේ එයාට මේ අවශ්‍යතාවය තියෙනවද? එහෙනම් ඒක ගන්න යන්නේ. මතක තියාගන්න අපි අද මේ කතා කරේ අපේ තියෙන ඒස් ගැන විතරයි. ඔගොල්ලන්ට මම හිතන අනිත් ප්‍රොඩක්ට් ඔක්කොම දැන් මේ විදිහට අමතක කරලත් ඇති. අපිට edtech solutions ම තියෙනවා මම හිතන 45කට වඩා. අපිට fintech solutions තියෙනවා ප්‍රධාන ඒවා 5. අපිට එතනින් එහාට ගියාට පස්සේ අපිට තියෙනවා මොනවද ඒවට කියන්නේ entertainment solutions. ඒ කියන්නේ video production, marketing and promotion, influencer campaigns, right? මට ඒක කියන්නේ ඉවර කරන්න බැරි තරම් තියෙනවා මේ එන්ටර්ටේන්මන්ට් සයිඩ් එකේ රයිට් ලංකාවේ පළවෙනි හයිබ්‍රිඩ් කොන්සර්ට් එක කරේ අපි චිත්‍රා සෝමපාල එක්ක රයිට් ඔයගොල්ලෝ බලලා නැත්නම් බලන්න අපේ ඔය හාම්නෙක් කියන YouTube channel එකේම තියෙනවා
ඒ ඉවෙන්ට් එක තමයි ලංකාවේ සක්සස්ෆුල් කරපු ඔන්ලයින් ඔෆ්ලයින් දෙකම එකට කරපු හයිබ්‍රිඩ් concept එක. ඒතකොට මේවා අපේ products. ලංකාවේ ඕනම සංගීතඥයෙක්ට ඔයාලට කතා කරලා කියන්න පුළුවන් successfully hybrid concept එකක් කරන්න ඕන නම් අපිට කරන්න පුළුවන් and you get a commission. මේ ඇවිල්ලා මේ Zoom phone හැර ඕගොල්ලන්ට calls වලින් ගන්න පුළුවන් ලොකු benefit තියෙනවා මම මේ කියන්නේ. This is a big thing. අපි තාම කතා කරේ එක product එකක් විතරයි. මම හිතනවා ඕගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. එහෙනම් මම ඕගොල්ලන්ට මේකේ අවසාන තැනට ගෙනියන්න මොකද අපිට තව විනාඩියයි තියෙන්නේ. මේ විනාඩිය මට දෙන්න මේ කොටස හොඳට අහගන්න. ඒ තමයි මේ බිස්නස් එකේ සෙටප් වෙන්න ඕගොල්ලන්ට තියෙනවා මේ ගේම් එක ඇතුළට ඕගොල්ලන්ගේ නම්බර් එක යූස් කරන්න. first thing first, right? last thing last. මම හිතන අපි එදා මේ point එක කිව්වා. first thing is you need to have your own VoIP number, and for that we are giving you a better option because you have internal agents. අපේ internal agents ලට අපි එලියට දෙන ප්‍රයිස් එකකට වඩා අඩුවට තමයි ඒක දෙන්නේ. මොකද හේතුව you can understand when we are giving you a US number. අපි ඔයගොල්ලන්ට US number එකක් දෙනකොට අපිට ඒකට cost එකක් bear කරන්න වෙනවා. මොකද අපිට තියෙන්නේ profit එකක්නේ. example ඕගොල්ලන්ට හංගන්න නැතුව කිව්වොත් එහෙම මේ ඩොලර් 10කට දෙන product එක තියෙනවනේ. මම දැන් plan කරේ ඩොලර් 10කට මම හිතනවා මම කිව්වේ. ඒතකොට ඒක අපිට හම්බෙන්නේ නැහැ ඩොලර් 5ට. මම example numbers නේ ගත්තේ. එහෙම හම්බ වෙනවා නම් මරුනේ. ඔයාලට දැන්ටත් ගිහිල්ලා බලන්න පුළුවන් Zoom website එකේ Zoom phone price එක ඒගොල්ලෝ දාලා තියෙනවා. ඒක directly website එකෙන් අරන් use කරන්න බැරි වුණාට ඒගොල්ලෝ price එක දාලා තියෙනවා for the people who wants to apply they can see the listed price. අපිට හම්බෙන්නේ මේ price එකට වඩා පොඩ්ඩක් අඩුවෙන්. right? මම කැමතියි මේ game එකේදී අවංකව සෙල්ලම් කරන්න ඇත්ත කියලා. මම කියවනේ ඕගොල්ලෝ ඔයගොල්ලෝ customers වලට ඇත්ත තමයි කියන්නේ. බොරු කියලා සෙල්ලම් කරලා වැඩක් නැහැ. right? හොඳම දේ තමයි මේ හම්බෙන profit එක අපි ඔයගොල්ලොත් එක්ක share කරගන්න එක. මොකද profit එක වැඩි වෙන්න අපි හැමෝම දෙනවා. ඒ කියන්නේ අපි දෙනවා as a company because we are getting a small commission and you are also getting a commission. එතකොට ඕගොල්ලෝ වැඩිපුර sales කරොත් තමයි company එකට grow වෙන්න පුළුවන්. මොකද මේකෙන් වැඩි ප්‍රමාණයක් තියෙන මොකද්ද? cost එක. ඒ cost එකට අපි invest කරනවා. ඒ කියන්නේ අපි invest කරනවා ලොකු ප්‍රමාණයක්. හිතන්න අපි Zoom phone 100ක් වෙන් කරගන්න අපි අනිවාර්යෙන්ම ඩොලර් 5 නම් ඒ ඩොලර් 5 100ක් අපි කොහොමද දාන්න ඕනේ as a company. So you will have to invest in terms of buying your Zoom phone, but it is less than the customer's value. දැන් අපි තුමු customer ට ඔයා දෙන value එකකට අඩු ගන්න තමයි ඔයාට හම්බෙන්නේ. හැබැයි I'm asking don't misuse this. දැන් මේක misuse කරන්න පුළුවන්. right? මතක තියාගන්න මේකේ මම ඔයගොල්ලන්ට අවංකව දේවල් කියන්නේ ඔයගොල්ලන්ගේ අවංකත්වය බලාපොරොත්තු වෙන. So don't do this ever. ඒ තමයි ඔයා කියනවා මේ මගේ යාළුවෙකුත් ඉන්නවා ඒජන්ට් කෙනෙක් වෙන්න කැමති. ඒතකොට එයාටත් හම්බෙන්නේ මේ ගානට නේද? That is misusing. මොකද Tamanට සර්විස් එක ගන්න විතරක් මේක යූස් කරන්න එපා. මම හිතන්නේ මේක මම කියන පොයින්ට් එක ඔයාලට ලොජිකලි තේරෙනවා ඇති. ඒ තමයි උදාහරණයක් වශයෙන් අපි ඔයගොල්ලන්ට මේ සර්විස් එක ගන්න දෙන්නේ අපි හිතමු ඩොලර් 10කට කියලා. ඔයාට පුළුවන් ඔයාගේ පවුලේ ඉන්න 10 දෙනාට මේ ඩොලර් 10ට ගන්න. ඒක අපි ඔයාට කොහොමත් ඒ ඔප්ෂන් එක දෙන්න. හැබැයි එතනින් පිට හැමෝටම මේක කරන්න එපා. That's not good ideas. දැන් අපි හිතමු ඔයාගේ පවුල 3 දෙනෙක් ඉන්නවා කියන අපිට කැමති අපේ ගෙදර calls ඔක්කොම free කරගන්නවා කියන අපේ පවුලට මගේ price එකට දෙන්න. Of course we can do that. හැබැයි ඔයා ගෙදර ඉන්න එක්කෙනාටයි අලබදරේ කියන හැමෝටම දුන්නොත් එහෙම ඔහොම what will happen? At one point you are also losing profit. ඒ වඩ profit එකක් නැහැනේ චූටි ගන්නනේ තියෙන්නේ profit එක අපිරන්නේ තියෙන්නේ එතන gap එකේ. ඔයාගේ profit එක තියෙන්නේ ඔයාගේ circle එකෙන් එළියට sales කරලා. So all the benefits when you are doing Zoom phone we will give you, but for all the other marketing purposes you will need to buy the Zoom package and we will be sending the links in a while and you will see how the payment is done. මම ඔයගොල්ලන්ට එක payment එකක් කරන විදිය ලාවට කරලා පෙන්නන්නම් on the screen itself how it is done on WhatsApp. So I'm going to turn off my video and I'm going to show you how a payment is done. මේක දේවල් දෙකක් හින්දා දැනගන්න ඕනේ. එක තමන්ට පේමන්ට් එකක් කරලා තමන්ගේ සර්විස් එක තමන් ගන්නවා කියන්නේම අංක 1 ඔයා ඒ ප්‍රොඩක්ට් එක ගැන දන්නවා. අංක 2 ඔයා ඒ ප්‍රොඩක්ට් එක යූස් කරන කෙනෙක් විදිහටම තමයි මේ වැඩේ කරන්නේ. I call you this is imitation game. right? එහෙනම් මේ කියන ප්‍රොඩක්ට් එක ඔයා අනිත් එක්කනට දෙන්න කලින් ඔයා පාවිච්චි කරලා බලන්න ඕනේ කොහොමද? ඒතර ඔයා මේක පාවිච්චි කරන්නේ වෙන purpose එකකට. ඔයාගේ purpose එක තමයි selling purpose. එයාගේ purpose එක වෙනස් වෙන්න පුළුවන්. But you both are using the same service, right? එහෙනම් ඔයාට පුළුවන් වෙන්න ඕනේ අනිත් එක්කනට කරන්න තියෙන දේ මුලින් ඉමිටේට් කරන්න. ඒ තමයි ඔයාට පුළුවන් වෙන්න ඕනේ පේමන්ට් එකක් කරලා කාඩ් එකෙන් මේක ගන්න. ඔයාට දැනටමත් කාඩ් පේමන්ට් එකක් කරන්න බැරි නම් I think you are not suitable for this.
ඔයාලා හිතනවා නම් කාඩ් පේමන්ට් එකක් කරන එක මට තේරෙන්නේ නැහැ කියලා you are not suitable for this. You have to learn. ඔයා හිතනවා නම් ඔයාට කාඩ් පේමන්ට් එකක් කරන එක මාර ලොකු දෙයක් කියලා ඒ කියන්නේ you have to wait for another 10 years to update. Sorry. ඔයා හිතනවා නම් ඔයාට කාඩ් පේමන්ට් එක කරන එක මේ වෙලාවේ වැඩක් නැහැ කියලා yes you can later join our next batch for sure. So first thing first, last thing last. Now this is the last thing. අපි ඔයගොල්ලන්ට payment link එක පෙන්නුවාට පස්සේ you can do the payment right now or even within the next 3 hours. And if you have sent all the information, if you need more information, you can actually ask questions on our WhatsApp messages. ඔයාට පුළුවන් මේ same WhatsApp number එකට ඕගොල්ලන්ට මේ ගැන තියෙන සැක සංකා දුරු කරගන්න ප්‍රශ්න යොමු කරන්න. අපේ කට්ටිය කරන්නේ එතකොට ඒවට අදාළව ඕගොල්ලන්ට උත්තර ලබා දෙන එක. ඊළඟ පැය 3 මේ සඳහා විවෘත වෙනවා. ඒ කියන්නේ අපි මේ මීටින් එක ඉවර කරලා ඊළඟ පැය 3 ඇතුළත ඕගොල්ලන්ට payments කරන්නත් පුළුවන්, ඉස්තරහ ගන්නත් පුළුවන් because there will be like 30 agents working under that. ඕගොල්ලන්ට ඕන එක්කෙනෙක්ට ප්‍රශ්න වලට උත්තර දෙන්න අපේ කට්ටිය බලාගෙන ඉන්නවා. මම දැන් පෙන්නන්න යන්නේ එක payment එකක් කරන විදිහ. I'm not going to make a payment but I'm going to show you how it is done. Sahan, can you turn off the video so that I can make the screen sharing? මේ කොටස හොඳට බලාගෙන ඉන්න. මේකෙන් තමයි ඔයාලට වැඩි තේරෙන්නේ. මම මුලින්ම මේ පැත්තෙන් link එකක් set up කරගන්නම් WhatsApp එකට. මම මගේ WhatsApp screen එක ඔයාලට පෙන්නන්නම්. මට තියාගන්න VoIP වලදී අපි use කරන්නේ international payment links කියන්නේ Stripe විතරයි. ලංකාවේ Stripe use කරන companies මම හිතන අතිවිශාල ප්‍රමාණයක් හොයන්න බෑ. එකක් තමයි අපි. සහ ඒ payments උත් ලංකාවේ ඇතුලේ නැතුව US company එකකින් process කරන එකම company එකත් අපි විතරයි. එහෙනම් මේක හොඳට බලා ගන්න. මේක කොච්චර ලේසිද බල ලංකාවේ payment gateways එක බලද්දි මේක මාර advance. මේක use කරන එකත් මම හිතනවා වටිනවා කියලා ඔයගොල්ලෝ ඉස්සරහට. මේ තියෙන්නේ Stripe link එකක්. right? මම මේ ක්ලික් කරාම මාව යනවා මෙන්න මේ වගේ වින්ඩෝ එකකට. බලන්න එක ක්ලික් එකයි. right? ඔයාලට පෙන්නනවා ඒකේ ප්‍රයිස් එක $17යි. මම හිතන්නේ දැන් ඔයාලට තේරෙනවා ඇති. අපි ඔයගොල්ලන්ට සාමාන්‍ය මාකට් එකේ මේ ප්‍රොඩක්ට් එක මම ඔයාලට පටන් ගන්නකොට කිව්වා it's going to be 18.99 US dollars. හැබැයි ඒක අපි ඔයගොල්ලන්ට දෙන්නේ $17 වලට. අපිට මේක හම්බෙන්නේ යාළුවනේ $15. right? ඒතර අපි $15 වලට ගන්න ප්‍රොඩක්ට් එක තමයි $2 තියාගෙන ඔයගොල්ලන්ට $2 තියාගන්න දෙනවා අනිත් පැත්තට. මං හිතන්නේ අපි සාධාරණයි නේද? right. ඔයයි කාඩ් එකේ ඉන්ෆර්මේෂන් ටික එන්ටර් කරා. මෙතන pay කියන බටන් එක ඔබන්න විතරයි තියෙන්නේ. මම කාඩ් එකේ ඉන්ෆර්මේෂන් ගහන්න බැරි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද අපි දන්නේ නැහැ මේකේ ස්පෑමර්ස් ලා ඉන්නවද? right. ඔයගොල්ලෝ ඇත්තටම ට්‍රස්ට් දෙනවා මගේ කාඩ් එක හරිය මෙතන ගහන්න තිබ්බා කිසි අවුලක් නැහැ. හැබැයි මට මගේ කාඩ් නම්බර් එක මම එන්ටර් කරන්නේ නැහැ. so second click is pay. ඒ කියන්නේ first click එක මොකද්ද? link එක click කරා. second click එක මොකද්ද? pay. ඊට පස්සේ payment එක complete වුණාට පස්සේ ඔයාලට එනවා මොකද්ද success message එකක්. මේවා ඔයගොල්ලෝ දන්නවා. right. ඒ success message එකේ screenshot එකක් ගන්නවා step number 3. හතර මොකද්ද? they have to WhatsApp. simple as that. ඒක steps 3කින් වෙන්න පුළුවන්. ඒ තමයි customer ඔයාලට WhatsApp කරනවා, ඔයා අපිට WhatsApp කරනවා. හරි නේද? එහෙම නැත්නම් මේ අවස්ථාවේදී කියන්නේ agent කෙනෙක් enroll වෙනකොට වෙන්නේ එක දෙයයි. ඒ තමයි ඔයා අපිට WhatsApp කරනවා. that's it. right. so I'm asking Sahan, you can actually now share the links to our US team so they will actually place it to all the people who has already put forward their information and stuff. මං හිතනවා මේ කොටස අවසානයේදී හැමෝටම මේ ගේම් එක පිළිබඳ යම් ප්‍රමාණයකට හෝ අවබෝධයක් ඇවිල්ලා ඇති කියලා මං ෂෙයාරින් එක නවත්තනවා. මං හිතනවා දැන් ඕගොල්ලන්ට මේකේ තියෙන මං දන්නේ ඒක ඕගොල්ලන්ට තියෙනවද කියලා මට නම් හරිම ආසයි. මේකේ තියෙන mathematical beauty එකත් හරිම ලස්සනයි. දැන් කවුරු හරි ඉන්නවනම් mathematics base එකක් එක්ක වැඩ කරපු, ඒ කියන්නේ A level maths කරපු, O level maths කරපු එකට ආසාවෙන් හිටපු කට්ටිය ඉන්නවනම් එහෙම නැත්නම් ගණිතයේ ඉලක්කම් වලට ආස කට්ටිය ඉන්නවනම් දැන් තේරෙනවා ඇති. Because I am a professional mathematician, so I designed this game in the way I want, and I have designed this game where we all can win. So there's no illegality in this business. You can see that. That's why I said you can ask any question from us. We can answer. There's no any illegality. And definitely this is a win-win situation, not only for you and me, but also for the country. And not only for you and me and the country, but also as a community, this is going to give you a lot of good thoughts. ඒ කියන්නේ මේ සල්ලි වලින් දෙන එක පැත්තකට දාන්නකො. මේ විදිහට ඉන්ටර්නැෂනල් කමියුනිටි එකේ ඕගොල්ලෝ හැම වෙලේම ඉන්ටරැක්ට් වෙන්න යනවා කියලා කියන්නේම මොකද්ද වෙන්නේ? We learn a lot of things. අපි අප්ඩේට් වෙනවා. අපි අප්ග්‍රේඩ් වෙනවා. So මට කියන්නේ මේ මීටින් එක අවසානයේ මේක තේරෙන කට්ටිය කවුද කියලා වැඩි හොඳටම තේරුණා කියලා හිතන කට්ටිය can you raise your hands by putting the reaction? වැඩි තේරිච්ච කට්ටිය 4 දෙනයි 5 දෙනයි වැඩි තේරිච්ච කට්ටිය
right 7යි වැඩේ තීරලා තියෙනවා right තේරුම් නැති කට්ටියට පුළුවන් අපේ WhatsApp number එකට the number that we have given the US number you can actually WhatsApp and actually send your thoughts මතක තියාගන්න දැන් ආපහු අමතුනානේ ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා කියලා zoom phone එක ප්‍රොඩක්ට් එක දැන් මේ ප්‍රශ්නේ තියෙන්නේ මේ ප්‍රොඩක්ට් එක කොච්චර ඉන්ට්‍රෙස්ටින්ද කියනවා නම් මේ ප්‍රොඩක්ට් එක ගැන කියනවා අනේ ප්‍රොඩක්ට්ස් අමතක කරනවා right so this is the game so we are going to start it today and you can start it tomorrow for Sri Lanka this is the beginning so this is the initiation of the game and as I told you on the first 2 days I was going to tell the name of the game at the last event and this is the last one now we will be sharing you the links in terms of making payments and getting the service inbuilt to you and our people will be contacting you so technically speaking we are going to start the game and the name of the game is imitation game so let's play this and other than imitation game there will be a lot of other games within this particular business plan so I'm going to finish it off because my time is running මගේ වෙලාව ඉවරයි එහෙනම් මං හිතන්නේ මට මෙතනින් නවත්තන්න වෙනවා අපි මේ ට්‍රේනින් process එක දිගටම කරගෙන යනවා අපිත් එක්ක සම්බන්ධ මේ පළවෙනි දවස් 3න් පස්සේ සම්බන්ධ වෙන කට්ටියගේ ට්‍රේනින් එතන යහට වෙනස් වෙනවා ඒගොල්ලන්ට ප්‍රොඩක්ට් ගැන අවබෝධය ලැබෙන්න පටන් ගන්නවා ඒගොල්ලෝ සේල්ස් පටන් ගන්නවා මේ ට්‍රේනින් එක තේරුම් නැත්නම් අපි මේ සෙෂන් එක ආපහු YouTube එකට දානවා කොනක ඉඳන් බලන්න මේක දැන් YouTube එකේ බලන කට්ටියට පුළුවන් ඊළඟට මේ ඩිසිෂන්ස් ටික අරගෙන අපිව ඒ WhatsApp number එකෙම contact කරලා ප්‍රශ්න කරලා විස්තර කරලා මේ දේ කරගෙන යන්න. ඕගොල්ලන්ගේ tools දෙක තමයි මේ වැඩේ කරන්න use කරන්නේ Zoom and WhatsApp. අපිට WhatsApp use කරන්න පුළුවන් customers ලව contact කරන්න at the meantime you can directly call. ඒ කියන්නේ ඇත්තටම බැලුවොත් එහෙම tools දෙක ඇතුලේ හැංගිච්ච tool එකක් තියෙනවා. tool එකත් VoIP-ම තමයි. ඊට අමතරව අපිට වටේට තියෙන products ගොඩාක් තියෙනවා. එහෙනම් මතක තියාගන්න මේ එක product එකක training එක තමයි හරියට බැලුවොත් අපි මේ අද කරේ. Because I promise that from tomorrow at least you can sell one product. මම මගේ පොරොන්දු ඉෂ්ට කරා කියලා ඔයගොල්ලෝ හිතනවා නම් please raise your hand. Please raise your hand if you think that I have delivered my promise. Okay, we have 4, 5. At least I have kept the trust of 5 people and maybe there are people who doesn't know how to react and there could be some people who think that this is not possible. ඒගොල්ලන්ට පුළුවන් තව මාස 3ක් බලාගෙන ඉන්න how people are going to get successful by doing this. සීන කියන්නේ ඇත්තටම සීන නෙමෙයි. සීන කියන්නේ ඇත්තටම අපි සීන කියලා හිතන් ඉන්න දේවල්. සමහරක් සීන තියෙනවා අපිට ඇත්තටම ඇත්ත කරගන්න පුළුවන්. මේක එහෙම සීනයක් නෙමෙයි. This is reality. This is very simple business. It's all about understanding the product. අපි තාම එක ප්‍රොඩක්ට් එකයි කිව්වේ. හෙට අපි තව ප්‍රොඩක්ට් 100ක් ගැන කතා කරයි. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්, සුබ රාත්‍රියක්. So let's start selling from tomorrow and this is the imitation game. Bye, good night and good day for all of you.